සරණ ප්‍රාර්ථනා කරමින් අදත් සුපුරුදු හිතවත්කමින් ලෙන්ගතුකමින් අපි අවසර පතනවා යාත්‍රා වැඩසටහන ආරම්භ කරන්න. අපි දින ගණන් පසු කරමින් මාස ගණන් පසු කරමින් වසර ගණන් පසු කරමින් බොහොම දිග ගමනක් ආපු යාත්‍රා වැඩසටහන් පෙළේ අදත් සුවිශේෂී කතා බහකට අපි සූදානම් වෙන මොහොත. විශේෂයෙන්ම අද දවසේ අපි කතා බහ කරන්න සූදානම් වෙනවා. අපි හැමදාමත් වගේ යාත්‍රා වැඩසටහනට උත්සාහ කරනවා කාලීන මාතෘකාවක් තෝරා ගන්න. මේ කාල සීමාවේදී අපිට පාරේ ඉතාමත් අනතුරුදායක තත්වයන් රැසක් දකින්න ලැබෙන කාල සීමාවක්. විශේෂයෙන්ම අපි තුල විනය කියන දේ හරියට තියනවාද? තව කෙනෙක් ගැන හිතන ආකාරයක් අපිට දකින්න පුළුවන්කම ලැබෙනවද? මන්නේ මේ වගේ ප්‍රශ්නකාරී තත්වයන් ගණනාවක් වර්තමානයේදී අපිට විවිධ මාධ්‍ය හරහා සමාජය තුලත් දකින්න අහන්න ලැබෙන තත්වයක් උදා වෙලා තිබුණා. ඒක නිසා අපි සූදානම් වෙනවා අද දවසේදී මිනිසුන්ගේ විනය පිළිබඳව ඒ වගේම අපි හැමදෙනාම සැලකිය යුතු කරුණු කාරණා රැසක් පිළිබඳව යම් අවධානයක් යොමු කරමින් අද දවසේ යාත්‍රා වැඩසටහන ඉදිරියට රැගෙන යන්නට. ඒ සඳහා අපි තමත් ගෞරවපූර්වකව නමස්කාර පූර්වකව අපේ වැඩසටහනට ඇරයුම් ලබා දුන්නා. දෙහිවල නැදිමාල රූපසිංහ පාරේ පැනසර සදහම් සෙනසුරෙහි ගරු ප්‍රධාන අනුශාසක රාජකීය පඬිත දර්ශනපති අවසරයි මායිමින පඤ්ඤාසර අපේ හඳුරෝ බොහොම ගෞරවයෙන් පිළිගන්න අපේ හඳුන්නේ වැඩසටහන වෙනුවෙන්. ඒ සමගම අපි අද දවසේ මේ මාතෘකාව පිළිබඳව අපිත් සමග සාකච්ඡා කරන්න කතා බහ කරන්නට ඉතාමත් ගෞරවපූර්වකව නමස්කාර පූර්වකව ඇරයුම් ලබා දුන්නා. පිළියන්දල මාම්පේ ශ්‍රී විජේවර්ධනාරාම හා කොටගෙදර ශ්‍රී ගංගාරාම යන උභය විහාරස්ථානවල විහාරාධිපති ස්වාමින් වහන්සේ වන ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයේ ජ්‍යෙෂ්ඨ කතිකාචාර්ය ආචාර්ය කුම්ගේ චන්දාලෝක අපේ ගෞරවනීය ස්වාමින් වහන්සේට බොහොම ගෞරවයෙන් පිළිගන්න අපේ හඳුන්වන වැඩසටහන වෙනුවෙන්. ඒ සමගම අපි අද දවසේ ඉතාමත් ගෞරවපූර්වකව නමස්කාර පූර්වකව සියත මැදිරියට වඩින්නට ආරාධනා ලබා දුන්නා. ලෙනගල රජමහා විහාරාධිකාරී ශාස්ත්‍රපති පඬිත කලපිටමඩ වලගම්බා මහාවිද්‍යාලයේ ආචාර්ය පූජ්‍ය නිකවේ ඥානানন্দ ගෞරවනීය අපේ හඳුන්වන වහන්සේට බොහොම ගෞරවයෙන් පිළිගන්න අපේ හඳුන්වන වහන්සේවත් අපේ වැඩසටහන වෙනුවෙන්. එහෙමනම් අද දවසේ මේ වැඩසටහන තුල වර්තමාන කාලසීමාවට වැඩි අවධානයක් යොමු කරමින් අපි තුල හැමදාමත් තිබිය යුතු කාරණා කිහිපයකුත් ඉස්මතු කරගෙන කතා බහ කරන මේ වැඩසටහනට ඉතාමත් හොඳ ආරම්භයක් අපිට ලබා දෙන්න ඔබ වහන්සේට බොහොම ගෞරවයෙන් අපි හඳුන්වන්න ආරාධනා කරනවා. ඔව්. ගරුතර මහා සංඝරත්නයන් අවසරයි. තරංග මහත්තයා මතක් කළා වගේ ඇත්තටම වර්තමානයේට අදට කාලීන වූ මාතෘකාවක් තමයි මේ යාත්‍රා තුළ සාකච්ඡාවට අද අරගෙන තියෙන්නේ. ඉවසීම සහ විනය. ඇත්තටම පුද්ගලයෙක් ගත්තත් පවුලක් ගත්තත් රටක් ගත්තත් සංවිධානයක් ගත්තත් ආයතනයක් ගත්තත් මේ ඕනම තැනක තියෙන්න ඕන ප්‍රධානතම ගුණධර්ම දෙක තමයි විනය හා ඉවසීම. මේ දෙකම එකට ගමන් කරන දෙකක්. අනුබද්ධයි. මේක ඇත්ත වශයෙන්ම එකිනෙකට අත්වැල් බැඳගෙන යන්නේ. මොකද ඒ තරම්ම ගහට පොත්ත වගේ මේ දෙක බැඳිලා තියෙනවා විනය සහ ඉවසීම. එතකොට ඉවසීම නැති තැන විනයක් නැහැ. විනයක් නැති තැන ඉවසීමක් දකින්නත් නැහැ. මේක තමයි ඇත්තම ස්වභාවය. එමය හොඳට. දැන් අපි ශාසනයෙන් පටන් ගත්තොත් තරංග මහත්මයා මේක අපට පේනවා ශාසනයේ බුදුරජාණන් වහන්සේ මේ ශාසනය තුල උන්වහන්සේ බුද්ධත්වයේ ලැබුවට පස්සේ උන්වහන්සේ සිද්ධ කළේ සිය ධර්මදේශනය ඉදිරිපත් කරලා ප්‍රථම භික්ෂු පිරිසක් ඇති කරන එක. එතකොට භික්ෂු සමාජයක් ගොඩනැගුවා. මේ භික්ෂු සමාජය තුල පැවැත්ම සඳහා අවශ්‍ය කරන ප්‍රධාන දේ හැටියට බුදුහාමුදුරුවෝ දැක්කා. ඇත්තටම විනයක් කියන එක ශාසනයට ඕනයි කියලා. ඒ නිසා ශාසනයේ මුලින්ම බුදුරජාණන් වහන්සේ විනය ශික්ෂා පැනවීමක් කරන්නේ නැතුව විනයම අවවාදයක් වශයෙන් ලබා දුන්නා. ඒකට කිව්වා ඕවාද ප්‍රාතිමෝක්ෂය කියලා. එතකොට පළවෙනි අවුරුදු 20 ඇතුළත
මේ ඕවාද ප්‍රාතිමෝක්ෂය තමයි ශාසනය තුල ගොඩ නැගුණේ. ඇත්තටම ඒකත් විනයයි. ඊළඟට භික්ෂු සමාජයේ ව්‍යාප්ත වෙනකොට සංස්ථාවක් හැටියට ඉදිරියට යනකොට උන්වහන්සේ හඳුන්වලා දුන්නා අවශ්‍යතාවය මත, ඒ කියන්නේ ප්‍රජාතන්ත්‍රවාදී ස්වභාවයෙන් හඳුන්වලා දුන්නා ආනාපාතිමෝක්ෂය. ඒ කියන්නේ විනය ශික්ෂා පෙනෙවුවා. එහෙනම් දෙකෙන්ම අදහස් කළේ විනයයි. ඒ නිසා භික්ෂූන් වහන්සේලා විෂයෙහි බුදුරජාණන් වහන්සේ විනය පිටකයක්, පිටකය කියන වචනේ ඉන්නේ පළවෙනි ධර්ම සංගායනාවේදී. නමුත් විනයක් දේශනා කළා. එතකොට භික්ෂු විනය වෙනමත් භික්ෂුණී විනය වෙනමත් දේශනා කළා. මොකද පුද්ගලයෙකුගේ හැඩහුරුකම, පැවැත්ම, ඔහුගේ පෞරුෂය, අන් අය තුලින් ප්‍රසාදය ජනනය වීම, මේ සියල්ල ක්‍රියාත්මක වන්නේ බාහිරින් පෙනෙන ස්වභාවය අනුව තමයි. ඒක තමයි මූලික දේ. ඒ බාහිර ස්වභාවය සංවරකම ගොඩනගන්න විනය කියන වචනේ අර්ථය ගත්තොත් ශික්ෂණය, හික්මීම, සංවරය, ඊනම් මේක බාහිරින් පේන දෙයක්. ආධ්‍යාත්මික ශික්ෂණයට යන්න කලින් බාහිර ශික්ෂණය, අන්නේ ශික්ෂණය ගොඩනැගීම සඳහා බුදුරජාණන් වහන්සේ මේ ශික්ෂාපද විවරණය කරන්න පටන් ගත්තා. පළවෙනි ධර්ම සංගායනාවේදී බලන්න තරංග මහත්තයා විනයට කොච්චර තැන දුන්නද කියලා. ධර්ම සංගායනාවක් වුණාට එහිදී දේශනා කරන්න පළමුවෙන්ම යෝජනා වෙන්නේ විනය. විනයෝ නාම ශාසනස්ස ආයු. ශාසනයේ ආයුෂ පවතින්නේ විනය මතයි. අනිත් පැත්තෙන් මේ විනය පුද්ගලයාට නැත්තම් භික්ෂුවට, භික්ෂුණියට, උපාසක උපාසිකාවන්ට ලබා දෙන්නේ ඇයි? විනය නැමැති රාමුව තුල තමයි ඉවසීම නම් වූ ගුණය පුරුදු කළ හැක්කේ. මොකද යම් කිසි රාමුවක් හඳුන්වලා දුන්නාම එතනින් එහාට තල්ලු වෙන්න නම් ඉවසීම නැති කෙනෙක් බවට පත් වෙන්න ඕන. නමුත් ඉවසීම තියෙනවා නම් අර රාමුව තුල කෙනෙකුට රැඳෙන්න ඉඩ අවකාශ ලැබෙනවා. මේ ශාසනයෙන් පටන් ගත්ත මේ විනය අපි වර්තමානයට ආවොත් රටක් දියුණුය කියලා කියන්නේ. එහෙම නැත්නම් රටක් සංවර්ධිතයි කියලා කියන්නේ. එහෙම නැත්නම් ඒ රටේ මිනිස්සු හොඳයි, ගුණවත් කියලා කියන්නේ අන් කිසිවක් නිසා නෙවෙයි, විනය නිසායි. අපි දන්නෝ දැන් සංවර්ධිත කියලා රටකට ගියාම ඒ රටක දකින්න පුළුවන් මූලික දේ ඒ රටේ විනයයි. එතකොට අපිට හිතෙනවා ඇත්තටම බුදුදහම තියෙන්නේ ලංකාවේද එහෙම නැත්නම් ඒ රටකද කියලා. ඒ රටේ ප්‍රධාන ආගම බුදුදහම නොවුණත් විනය ශික්ෂණය කියන එක ඇති කරලා තියෙනවා. හැබැයි ඒක ඇති කරලා තියෙන්නේ දේශනාවලින් නෙවෙයි. ඒක ඇති කරලා තියෙන්නේ නීතියෙන්. ඒ නිසා නීතිය ප්‍රමුඛ කරගත් විනයක් ගොඩනගලා තියෙනවා. එතකොට අපට පේනවා ආයතනයකට ගියහම පොර කන්නේ නැහැ. ඒ මිනිස්සු පොලිමේ ඉඳලා තමන්ගේ අවස්ථාව ලැබෙනකන් ඉඳලා තමයි ඉදිරියට යන්නේ. බස් එකට නගින්න ගියත් එහෙම තමයි. බස් එකට නගින්න ගියත් එහෙමයි. බැංකුවට ගියත් එහෙමයි. මාකට් එකට ගියත් එහෙමයි. ඒ නිසා ඕනම තැනක අපට දකින්න පුළුවන් අර හික්මීම, අර සංවරකම. ඒතකොට මේක ඇති කරලා තියෙන්නේ ප්‍රධාන රජය ඔවුන්ට නීති පද්ධතියක් හඳුන්වලා තියෙනවා. මේ නීති පද්ධතිය කඩකලොත්, ඒ කියන්නේ විනය කඩකලොත්, නීති පද්ධතිය කඩකලොත් ඔවුන්ට ලබා දෙන්නේ ශාරීරික දඬුවම් නෙවෙයි. අන්න ඒක තමයි මෙතන වැදගත්. ශාරීරික දඬුවම් දෙන්නේ බොහෝම ඈතට ගිහිල්ලා. ඔවුන්ට දෙන්නේ ආර්ථික දඬුවමක්. ඒ නිසා හැම තැනම තියෙන විනය කඩ කරන කෙනාට දඩකොලයක්. ඒ නිසා දරා ගන්න බැරි දඩකොලයක් එනෝ ගෙදරට. Tamanට වාහනේ යන්න වේගය සීමාව තියෙනවා. ඒ වේගය ඉක්මවා අංක එකක් හෝ ඉස්සරහට ගියොත්
කැමරාවෙන් ගන්න පින්තූරය අනුව ඔහුට දඩකොලේ ගෙදරට එනවා. ඒ වගේම තමන්ගේ ලයිසන් එකේ ලකුණු කීපයක් කැපෙනවා. දැන් අන්න බලන්න රියදුළු බලපත්‍රය ආරක්ෂා කරගන්න නම් මේ අර රජයෙන් දාපු නීති පද්ධතිය රාමු අනුගමනය කරන්න ඕන. වැඩිහිටි පරපුර මේක අනුගමනය කරනකොට ඊළඟ අය මොකද කරන්නේ? බාල පරපුර හිතනවා මේක අපේ අම්මලා තාත්තලාගේ හැටි. ඒ නිසා ඒ අය හිතනවා පොඩි අය අම්මලා තාත්තලා අනුව අපි වැඩ කරන්න ඕන. ඒ නිසා විනය ඒගොල්ලොන්ගේ ජීවිතයට එකතු වෙනවා. ඒ නිසා අපේ රටට ආවොත් අපිට මොකද වෙලා තියෙන්නේ? අපේ ඉවසීමක් නැහැ, අපේ විනයක් නැහැ. මොකද රටක සංවර්ධනයක් පේන්නේ, රටක පිළිවෙලක් පේන්නේ විනය ඇත්නම් පමණයි. ඒ නිසා විනය ගොඩනගා ගැනීම වර්තමාන ශ්‍රී ලංකාවට අත්‍යවශ්‍ය කාරණයක්. ඒ විනය තිබුණා නම් පසුගිය දවස්වල අපිට අහන්න සිදුවෙච්ච බොහොම කනගාටුදායක තත්ත්වයන් බොහොමයක් අහන්න නොලැබෙන තිබ්බ අපේ හඳුරන්නේ. අර බස් රථ රියදුරාටත් එහෙම නැත්නම් ඉදිරියෙන් ආපු වාහනේ හිටපු රියදුරාටත් දෙන්නගෙන් එක්කෙනෙකුට යම් විනයක් ඉවසීමක් තිබ්බනම් අපිට අද දවසේ මේ මාතෘකාව ගැන කතා කරන්න පවා අවශ්‍ය නැති වෙයි. ඒ තරමටම සාමාන්‍ය තත්ත්වයක තිබුණා. නමුත් පසුගිය සති කිහිපය තුළ ඉතාමත් බරපතල විදිහට මම අහගෙන අපේ අජිත් රෝහණ මහත්මයාත් කිව්වා මාධ්‍යයට ප්‍රකාශයක් ඉදිරිපත් කරා. ඒ සති කිහිපය තුළ ඉතා විශාල වශයෙන් රියානතුරු වැඩි වෙලා තියෙනවා කියලා. ඒ නිසා මම පොඩ්ඩක් හොයලා බැලුවා මේ අපේ නීතිය ගැන කතා කරපු වෙලාව අපේ හඳුන්නේ ලංකාවේ නීතිය ගැන කොහොමද තත්ත්වය කියලා. දැන් අපේ රථවාහන වල රියදුරන්ට වගේම අයිතිකරුවන්ට දඬුවම් දෙන නීතියක් තියෙනවා. පොතේ තියෙනවා. දැන් 145 වෙනි වගන්තිය ඒ වගේම 214 වෙනි වගන්තියේදී හැම වරකදීම අයිතිකරුට යම් කිසි දඬුවමක් නියම වෙලා තියෙනවා. ඒ අනුව සාමාන්‍ය අවස්ථාවකදී වැරද්දක් සිදු වුණොත් රුපියල් 10000 රුපියල් 20000 දක්වා දඩ මුදලකට යටත් වෙන්න වෙනවා. තුවාල සිදු කරන අවස්ථාවේදී රුපියල් 10000 20000 25000 ඉඳලා රියදුරු බලපත්‍රයේ මාස 6කට අත්විඳීම මාස 2ක බන්ධනාගාර ගත කිරීමේ වරදක් බවට පත් වෙනවා. ඒත් එක්කම බරපතල තුවාල සිදු කරන අවස්ථාවකදී රුපියල් 25000 35000 රියදුරු බලපත්‍රයේ මාස 6කට අත්විඳීම මාස 6ක් බන්ධනාගාර ගත කිරීමට හැකියි කියලා වගන්ති වලින් සඳහන් වෙලා තියෙනවා. මියගිය අවස්ථාවකදී අන්නතුරුදී තවත් කෙනෙක් රුපියල් 50000 75000 රියදුරු බලපත්‍රයේ මාස 12කට අත්විඳීම අවුරුද්දකට නොඩි කාලයක් බන්ධනාගාර ගත කිරීම කළ හැකියි කියලා තියෙනවා. වෙයි මේවත් බලන් ගිහපුව අනිත් රටවල් එක බලපුවම දඬුවම්ම නෙමෙයි වගේ කෙනෙක් මිය ගිහපු අවස්ථාවකදී මේ වගේ දෙයකින් කොහොමද සීමා කරන්න කියන ප්‍රශ්න අපිට තියෙනවා. අපේ වන්දන බෝහන්සිරත් ඇති අපේ වැඩසටහනට යම් ආරම්භයක් ලබා ගන්න ඉවසීම සහ විනය ගැන කතා කරන ලාවක. ගෞරවනීය මාලිම්බඩ නායක හඳුරන්ගෙන් අවසරයි. ඒ වගේම ලෙනගල පඬිතු හඳුරන්ගෙන් අවසරයි. තරංග මහත්තයා මම අපේ නායක හඳුරෝ කියපු කාරණාවකටම සම්බන්ධ වෙන්නම්. අපේ රටේ නීති සහ විනය සහ ඉවසීම කොහොමද ක්‍රියාත්මක වෙන්නේ? ඒ වගේම විදේශ රටකට ගියාම ඒක කොහොමද ක්‍රියාත්මක වෙන්නේ කියලා නායක හඳුරෝ සඳහන් කළා. මට මතක් වෙනවා මේ වෙලාවේ අපේ ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයේ දැන් එතුමා අභාව ප්‍රාප්ත වුණා සිංහල ජනසන්නිවේදන අධ්‍යයන අංශයේ මහාචාර්ය ධම්මික ගංගාන දිසානායක සර් දවසක් කියනවා ජපානයෙන් ආපු මහාචාර්යවරයෙක් එක්කන් එන්න සර් යනවා කටුනායක ගුවන්තොටුපළට. මහාචාර්යවරයාවත් වාහනේ වාඩි කරවගෙන සර් වාහනේ පදවගෙන එනවා. එනකොට ඉස්සරහින් යන වාහනයට හුඟක් කිට්ටුවෙන් එනකොට අර ජපානයේ මහාචාර්යවරයා කියනවා ගංගනාත් ඇයි දුර තියාගන්නේ නැත්තේ? එතකොට සර් කරන්නේ අර දුර තියාගන්නවා. එතකොට ඇහිලා තව කාර්යයක් ඒ වාහන දෙක මැද්දෙන් දානවා. ඊට පස්සේ සර් ආයිසරයක් දුර තියාගන්නවා ඒ වාහනේත් එක්ක. ඒතර තව වාහනයක් ඇහිලා රතරට දානවා. පස්සේ ජපානයේ මහාචාර්යවරයා කියනවා කමන්නේ ගංගනාත් ගිය විදියට යන් කියලා. මේ විදියට යමු කියලා. මේ විදියට යන් කියලා. මම හිතන්නේ ඕකේ එතුමාගේ අර තීරු ලිපි වල සඳහන් කරපු පැණිවලු කියන ඒ තීරු ලිපි වල තිබුණා. ඒ නිසා මේ විනය සහ ඉවසීම ඇයි අපේ වෙනස් වෙන්නේ ඒ රටෙන් රටට මාරු වෙනකොට? දැන් අපේම කෙනෙක් වුණත් ඒ රටක වාහනයක් එලවනකොට ඒ ඉවසීම තියෙන ඒ විනය තියෙනවා. හැබැයි අපේ රටෙන් එයාපෝට් එකෙන් බැහැලා වාහනේ අතට ගත්තාම ඒ ඉවසීමත් නැහැ විනයත් නැහැ. ඒ නිසා ඇත්තටම මේ ජන සමාජය තුළ විනය කියන එක අත්‍යවශ්‍ය කාරණා. ඒ නිසා තමයි
නායක හඳුර සඳහන් කළා වගේම බුදුරජාන් වහන්සේ මේ ශාසනයේ ආයුෂ්‍ය විනය කියලා කියනවා. විනය පිරිහෙන්නේ යම් දවසකද එදාට ශාසනය පිරිහෙනවා. ඒ වගේ මේ ජන සමාජයේ විනයගරුක සමාජයක් පවතින තුරු සමාජය පවතිනවා. එහෙම නැත්නම් විනාශ වෙනවා. දැන් බුදුහාමුදුරුවෝ දේශනා කරනවා කාලෙකදී මේ සමාජය තුළ මෘග සංඥාව පහළ වෙනවා කියලා. කියන්නේ මිනිස්සු තිරිසන් වගේ ක්‍රියා කරන්න පටන් ගන්නවා. එතන මම තිරිසන් කියලා කියන්නේ තිරිසන් සත්වයන් වගේ. එතකොට සමහර විට අපිට මේ ගත වෙන කාලය අපිට හිතෙනවා මේක මේ අර පූර්විකාවද මේ කියවෙන්නේ කියලා. මේ ගත වෙන කාලයේ දිහා බැලුවෙන් පස්සේ මිනිස් ජීවිතයක වටිනාකම කොච්චරක් දුරට සීමා වෙලාද, ඊළඟට අනික් කෙනාගේ ජීවිතය ගැන හිතන එක කොච්චරක් සීමා වෙලාද. එතකොට මේ විදිහට තවත් ඉස්සරහට මේ සමාජයේ ගියොත් එහෙම තවරුදු 10ක් 15ක් යනකොට මොකක් වෙයිද? ඒ කියන්නේ මේ ඉන්න වැඩිහිටියන්ගෙන් ආදර්ශ ගන්න ඊළඟ පරපුර කොයි තැනකට ගමන් කරයිද? ඒ නිසා ඇත්තටම තරංග මහත්තයා මේක මහ විශාල ඛේදවාචකයක්. මේක කතා කරන්න ඕන. ඒ වගේම මේකට පිළියම් යොදන්න ඕන. වහ පිළියම් යොදන්න ඕන ඛේදවාචකයක්. ඒ නිසා අද මේ මාතෘකාව හරිම වටිනවා. ඒ නිසා ඒ විනයත් විනය මත ගොඩනැගෙන ඉවසීමත් ඒ තුළින් සමාජයේ සංවර්ධනය බලාපොරොත්තු වෙන එකක් කියන එක ඉතා වටින කාරණාවක් වෙනවා. මේ වෙලාවේ මට පුංචි මේ ජපන් සෙන් කතාවක් මතක් වෙනවා. මේ විනය ඉවසීමයි කියන එකේ වටිනකම. දවසක් ප්‍රධාන සෙන්පතියෙක් යනවා සෙන් ආරාමයකට ගිහිල්ලා මුණ ගැහෙනවා ඒ සෙන් ආරාමේ ඉන්න ප්‍රධාන හාමුදුරුවන්ව, ලොකු හාමුදුරුවන්ව. එතන මුණ ගැහිලා සෙන්පතිය අහනවා හාමුදුරුවන්ගෙන් මට කියා දෙන්නකෝ දිව්‍ය ලෝකයට යන විදිහයි අපායට යන විදිහයි කියලා. එතකොට සෙන් හාමුදුරුවෝ අහනවා මේ සෙන්පතියාගෙන් ඔබ කවුද? මං රජයේ ප්‍රධානම සෙන්පතියෙක්. එතකොට හාමුදුරුවෝ කියනවා බැලුවහම නම් ඒ බව පේන්නේ නැහැ නේ. මහ නිකන් නෝන්ජල් පාටයි. නිකන් එහෙම පුළුවන් කමක් පේන්නේ නැහැ. මොනවද එහෙම මේ ලැජ්ජාවක් නෙවෙයි තනතුර ගැන කියන එකත් කියලා කියනවා. එතකොට සෙන්පතියා ටික ටික කේන්ති යනවා. ඊපස්සේ මේ සෙන්පතියා කඩුව ඇදලා ගන්නවා කොපුවෙන්. ඒ ඇදලා ගන්නකොටම සෙන්හාඳුරෝ කියනවා ඔන්න ඔය ඉවර වෙන්නේ අපායේ දොරටුව. එතකොට සෙන්පතියට හරි කල්පනාව ඇවිල්ලා ආපහු කඩුව කොපුවට දාගන්න. එතකොට හාමුදුරුවෝ කියනවා ඔය විවෘත වෙන්නේ ස්වර්ගයේ දොරටුව, දිව්‍ය ලෝකයේ දොරටුව කියලා. ඒ නිසා කඩුව තියෙන බව හැබැයි ඒක පාවිච්චි කරන්න ඕනේ කොයි වෙලාවෙද කියන එක විනය තුලින් තමයි ප්‍රකාශ වෙන්නේ. දැන් අපි හමුදා පටයක් ගත්තාම අවුරුදු 18ක 35ක අතරේ කෙනෙකුට ගිනියවියක් අතර දීලා මහ ජනතාව මැද්දේ තියෙනවා. ඒ තියන්නේ එයා ගැන විශ්වාසයක් තියෙනවා මේ ගිනියවිය කොයි අවස්ථාවකවත් අනික් කෙනාට එරෙහිව නිර්පරාධයටපත් වෙන්නේ නැහැ කියලා. හැබැයි පාතාල කෙනෙක් ගිනියවියක් ගත්තාම එතෙන්දී එයා ගොදුරු කරගන්න එක්කෙනා ඒකට ගොදුරු වෙනවා, සමහරට වෙන කෙනෙකුත් ගොදුරු වෙනවා. ඒ කියන්නේ එතන විනයක් ඇත්තේ නැහැ. මම කියන්නේ විනයක් ඇති පාතාලයක් හදන්න ඕනේ කියලා නෙමෙයි. පාතාලේ කොහොමත් විනයක් ඇතුවත් ඕනේ, විනයක් නැතුවත් ඕනේ. නමුත් එහෙම මේ විනය තුල මනා විශ්වාසයක් ගොඩනගෙනවා සමාජයේ. ඒ නිසා මේ සමාජයට විනයක් නැතුව ගමනක් යන්න බෑ. විනයක් නැතුව ඉවසීමත් සමාජයක් ගොඩනගෙන්නෙත් නැහැ. බොහොම පිං අපේ හඳුන වහන්සිත හොඳ ආරම්භයක් අපිට ලබා දෙන වැඩසටහනට අපේ ගෞරවනීය ඥානන්ද අපේ හඳුනේ වහන්සේගෙන් අපි බලාපොරොත්තු වෙනවා වැඩසටහනට වහන්සේගේ පාර්ශවයෙන් තවත් පැත්තකින් යම් ආරම්භයක් ලබා ගත්තොත් මේ වෙලාවේ හරි වටී. අවසරයි වැඩම කොට වදාළ අපේ නායක හාමුදුරුවෝ වහන්සේලා දෙන්නගෙන්ම තරංග මහත්තයෝ අපේ නායක හාමුදුරුවෝ හොඳ ආරම්භයක් සහ අපේ කතිකාචාර්ය අපේ පඬිත් හාමුදුරුවෝ වහන්සේ හොඳ ආරම්භයක් ලබා දුන්නා. මේ කරුණ කාරණා සියල්ලක්ම හකුලවලා කැටි කරලා බලනකොට මට මෙහෙම කාරණාවක් කියන්න පුළුවන්. බුදුරජාන් වහන්සේ දේශනා කරනවා මනුෂ්‍යයා කියන පුජ්‍යලයා තුල මේ මනුෂ්‍යයා කියන භූමිකාව ගොඩනැගෙන කාරණා කීපයක්. ඒ තමයි රූපය, මනස, සිතුවිලි, ආධ්‍යාත්මය කියලා. එතකොට මේ රූපය, මනස, සිතුවිලි, ආධ්‍යාත්මය. එතකොට මේ රූපය කියන එකට සාපේක්ෂව සාමාන්‍ය මේකම අර්ථකථනය කරනවා සංස්කෘත ප්‍රඥාන් නරශ්‍ය බරණං රූපං රූපශ්‍ය බරණං ගුණං ගුණශ්‍ය බරණං ඥානං ඥානශ්‍ය බරණං ක්ෂමා කියලා ඉවසීම කියලා. එතකොට මේකට
දැන් බුදුරජාන් වහන්සේගේ දහම සහ සාංස්කෘත ප්‍රඥා මේ බෞද්ධ ආභාසය අරගෙන මේ කාරණාවම පැහැදිලි කරන ස්වභාවයක් තමයි දකින්නේ. එතකොට මේ පවතින විනය සහ හික්මීම ඒ වගේම මේ විනය නැතිකම නිසා හික්මීම නැති වෙනවා. හික්මීම නැති නිසා විනය නැති වෙනවා. මේක නිසා විවිධ විදිහට මේ සමාජයේ රියානුතුරු වෙන්න පුළුවන් විවිධ දේවල් මේ සමාජය තුළ ඇතිවීම සිද්ධ වෙනවා. එතකොට මේ රූපය කියන කාරණාව ගත්තන් පස්සේ එකිනෙකාට තියෙනවා විවිධ රූපයක් භූමිකාවක්. එතකොට මේ විනය කියන වචනය තුළම තියෙන්නේ ප්‍රතිපත්ති සමුදායක්. විනය කියන ක්‍රියාවලිය තුළ තියෙන්නේ ප්‍රතිපත්ති සමුදායක්. ඒ කියන්නේ එකිනෙකාට තියෙනවා ප්‍රතිපත්තියක්. අම්මට තියෙනවා ප්‍රතිපදාවක්. තාත්තට තියෙනවා ප්‍රතිපදාවක්. භික්ෂුවට තියෙනවා ප්‍රතිපදාවක්. එකිනෙකාට ගොඩනගෙන්න ගිහියට සමස්තයක් ගත්තන් පස්සේ ගිහියට තියෙනවා ප්‍රතිපත්තියක් ප්‍රතිපදාවක්. බෞද්ධයන් විදිහට ප්‍රතිපදාවක් තියෙනවා. එක එක ආගමික විදිහට ප්‍රතිපත්තියක් තියෙනවා. එතකොට මේ ප්‍රතිපදාව තුළ තමයි මේ භූමිකාව ගොඩනගන්නේ. ඒ කියන්නේ රූපය කියන එක ගොඩනගන්නේ. ඒ ප්‍රතිපදාව ඒ භූමිකාව තුළ ගොඩනගෙන්න නැතිකොට තමයි අපේ මේ විනය කියන එක නැති වෙලා යන්නේ. විනය කියන එක දුරු වෙලා යන්නේ. ඔය ප්‍රතිපදාව සහ මේ ක්‍රියාවලිය ගොඩනගන්න තමයි අපේ අධ්‍යාපනය කියන එක තියෙන්නේ. අධ්‍යාපනය කියන එකෙන් සිද්ධ කරන්නේ පුජ්‍යලයාගේ මේ ප්‍රතිපත්ති සමුදාය ගොඩනගවනවා. ඒ කියන්නේ අධ්‍යාපනය කියන්නේ මානසික සංවර්ධනයක්. ඒ කියන්නේ විද්‍යා දදාති විනය. විද්‍යාව තුළින් විනය හැදුවා. විනයන් දදාති පාත්‍රතාම්. විනය තුළ පාත්‍රත්වයේ තැම්පත්කම කියන එක හැදුවා. එතකොට මේ පුජ්‍යල භූමිකාව තුළ ගොඩනැගෙන මේ ප්‍රතිපදාව තුළ ඒ තමන් හදාරපු අධ්‍යාපනය වෙන්න පුළුවන් මානසික සංවර්ධනය වෙන්න පුළුවන්. ඒ මානසික සංවර්ධනය තුළ තමයි පුජ්‍යල මානසික ගුණධර්ම කියන එක පුජ්‍යල තුළ හටගන්න. එතකොට මේ මානසික ගුණධර්ම කියන ක්‍රියාවලිය ගොඩනැගුණොත් තමයි මේ සමස්ත සමාජය තුළ හැම කෙනෙකුටම ආදරය කරන්නේ. හැම කෙනෙකුටම ආදරය කරන්නේ. තව ජීවිතයකට ආදරය කිරීමක් තියෙනවා නම් තමයි මේ සමාජය තුළ ක්‍රියා කරනකොට හරි ලස්සන ක්‍රමවේදයන් දකින්න පුළුවන්. වාහනයක් අපි අතට ගත්තත් වාහනේ පදවනකොට අනිත් මිනිස්සුන්ට ආදරය නම් තමයි කාටවත් හානියක් කරන්නේ නැතුව අපි ඒක ගමන් කරන්නේ. ඒ වගේම කතා කරනකොට තව කෙනෙකුට ආදරය නම් තමයි කාටවත් හිංසා කරන්නේ නැත්තේ. මනස රිද්දන්නේ නැත්තේ. එතකොට මේ බුදුරජාන් වහන්සේ දේශනා කරන මේ දේශනාවත් එක්කන් ගත්තන් පස්සේ රූපය, මනස, සිතුවිලි. කියන්නේ සිතුවිලි ක්‍රියා කරන ස්වභාවය. සිතුවිලි සහ ආධ්‍යාත්මය. මේ ආධ්‍යාත්මය කියන්නේ ආධ්‍යාත්මයේහි ප්‍රවර්ධනය තමයි හික්මීම කියලා කියන්නේ. එතකොට මේ අපි තුල පුජ්‍යලයා තුල ගොඩනගාගත්ත අධ්‍යාපනය තුළ මානසික ගුණධර්ම තුළ ඇති කරගත්තා වූ හික්මීම තමයි ඉවසීම කියලා කියන්නේ. එතකොට මේ ඉවසීමකින් තොරව කටයුතු කරන්න ප්‍රධානම කාරණාව විදිහට මම දකින්නේ මේ අධ්‍යාපන ක්‍රමවේදයේ මූලිකම කාරණාවන් කියලා මම හිතනවා. අධ්‍යාපන ක්‍රමවේදය. මේ අධ්‍යාපන ක්‍රමවේදය තුළ තිබුණා නම් මානසික සංවර්ධනය කියන ක්‍රියාවලිය එතකොට මේ මානසික සංවර්ධන ක්‍රියාවලිය තුළ අපි බලාපොරොත්තු වෙච්ච ශිෂ්ට සම්පන්න සමාජයක් අපිට බිහි කරගන්න පුළුවන්කමක් තියෙනවායි කියලා මම හිතනවා. එතකොට මේ ශිෂ්ට සම්පන්න සමාජය බිහි නොවන්නටම මූලිකම කාරණාව තමයි අපේ අධ්‍යාපන ක්‍රමවේදය. අධ්‍යාපන ක්‍රමවේදයේ මේට වඩා පුජ්‍යලයාගේ මානසික ගුණධර්මයන්. ඒ කියන්නේ දැන් අද භෞතිකවාදී චින්තනයන් තියෙන බොහෝ දුරට භෞතිකවාදී චින්තනයන් දරුවා හමාගෙන යනවා, දරුවා තරංකාරීත්වයකට හුරු කරලා තියෙනවා. ඒ වගේම තමයි දරුවා බොහෝ දුරට අසහනකාරත්වයට පෙළඹවලා තියෙනවා. මේ අසහනකාරී ස්වභාවය සහ මානසික අතුප්පිකාර භාව නිසා තමයි පුජ්‍යලයාගේ විනයගරුක බව පුජ්‍යලයාගෙන් පිරිහිලා තියෙන්නේ. වර්තමානයේ වෙනකොට එය තවත් දුරට වෙනස් වෙලා දැන් මේ දුරස්ථ අධ්‍යාපන ක්‍රම රටාවන් එක්ක තවත් දුරටත් දරුවන්ට ගුරුවරුත් එක්ක තියෙන සමීප සම්බන්ධතාවයන් නැති වෙලා තියෙනවා. මෙහෙමත් ප්‍රශ්නකාරී තත්ත්වයන් බොහොමයක් තියෙනවා.
අධ්‍යාපනයේත් යම් බලපෑමක් තියෙනවා කියලා අපේ හඳුරු පැහැදිලි කරලා දෙනකොට අපිට කතා කරන්න තවත් මානයන් රසක් තියෙනවා. අපි හඳුන අපි විරාමයකට යන්නත් ඕන. විරාමයට යන්න පෙර ආතුව අපිව නරඹන අපේ හිතවතුන්ට යම් පැහැදිලි කිරීමක් කරොත් එimhe අද දවසේ අපේ මාතෘකාව ගලාගෙන යන මෙන්න මේ පසුබිම් ඔස්සේ කියන කාරණාවත් එක්ක එතකොට තමන්ටත් වැටහෙවි. අපිටත් මෙතන වගකීමක් වටිනාකමක් තියෙනවා. අද දවසේ වැඩසටහන තුල රැඳී සිටීමෙන් අපිට මෙන්න මේ වගේ දේවල් තුලට අවධානය යොමු කරන්න පුළුවන් කියන කාරණාව පොඩ්ඩක් පැහැදිලි කරලා විරාමයකට ගියොත් හරි වටියි අපේ හඳුන. ඔව් තරංග මහත්තයා ඇත්තටම මේ විනය හා ඉවසීම ගත්තහම දැන් බුදුහාමුදුරුවෝ භික්ෂූන්ට කියනවා ඉවසීම කොතනින්ද පටන් ගන්න ඕන. ඉවසීම පටන් ගන්න තමන්ට සීතලක් දුන්නාම සීතල ඉවසන්න. තමන්ට උෂ්ණයක් දුන්නාම උෂ්ණය ඉවසන්න. තමන්ට සාපිපාසා දැනුණාම සාපිපාසා ඉවසන්න. තමන්ට කවුරු හරි බැන්නාම ඉවසන්න. දැන් ඉවසීම යටතේ අපිට ඕන තරම් තියෙනවා බුද්ධ චරිතයෙන් ගත හැකි සහ බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවක පිරිස. දැන් අපිට දන්නෝ මේ පුන්න මන්තානි පුත්ත හාමුදුරුවන්ගේ සිද්ධිය වගේ සිද්ධීන් ගත්තහම අපි එච්චර දුරට යන්නේ නැහැ මේ පැත්ත. නමුත් මේ අපේ ඉවසීම නැතිවන්නේ ඇයි? දැන් අපේ ඉවසීම නැති වෙන්න මා මුලින්ම කිව්වා ප්‍රධානම දේ තමයි විනය නම් වූ රාමුව තුල අපි නොහැදීම. එතකොට විනය ගුණධර්ම පුද්ගලයාට කොච්චර කිව්වත් ඒවා සමාජයට ගියාම ක්‍රියාත්මක වෙන්නේ නැත්තම් ඒ කියන්නේ විනය දකින්න ඕන නීතියෙන්. මම ඇත්තෙන්ම නිතරම අවධාරණය කරන එකක් තමයි ලංකාව තුල නීතිය කියන එක තවදුරටත් දැඩි වෙන්න ඕන කියන කාරණා. ඊටාම පහළට වැටලා තියෙනවා. දැන් තරංග මහත්තයා කිව්වා මේ නීති පොතේ තියෙන දේවල්. ඇත්තටම පොතේ තියෙනවා. හැබැයි නීතිය ක්‍රියාත්මක වෙන්නේ නැහැ. ඒ වගේම ක්‍රියාත්මක වෙන නීතියක් දැම්මහම ඒක ක්‍රියාත්මක කළ හැකිද කියලා බලලා දාන්නේ නැහැ. දැන් ඊයේ පෙරේදා ඒක වුණානේ. දැන් වාහනය අර පස්සර බස් රථය ප්‍රපාතයට වැටුනහම බැලුවා මේකේ ටයර් හොඳ නැහැ. ඒ නිසා ටයර් පරීක්ෂා කරන්න පොලිසියට කිව්වා. ඒක නීතිය තියෙන එකක් ඒක ඇත්ත. නමුත් ඒක අලුත් කළා ඒක තියෙන්න ඕන. නමුත් බැලුවේ නැහැ ටයර් ලංකාවේ ඇති වෙන්න තියෙනවද කියලා. ප්‍රායෝගික තත්ත්වය බැලුවේ නැහැ. එතකොට බලන්න එතකොට ඒකෙන් වෙන්නේ මොකද්ද? මිනිස්සු hina වෙනෝනේ. අපේ නීතිය ක්‍රියාවට නගන පනවන අය මොනතරම් දුප්පත් මානසිකත්වයක්ද තියෙන්නේ? මොනතරම් පටු මානසිකත්වයක්ද තියෙන්නේ? මොනතරම් ඒ පිළිබඳව හිතලා නැතුවද යම්කිසි කාරණයක් මේ සමාජයට අතරින්නේ දාන්නේ? එතකොට මිනිස්සු ඒ පිළිබඳව තියෙන විශ්වාසය මොකද්ද? කොයිතරම් බිඳී යනවද? ඒ නිසා මෙන්න මේක තමයි එක පැත්තක්. තවත් පැතිකඩයන් ගණනාවක් ඇත්තටම තියෙනවා. අපි පැතිකඩයන් පිළිබඳව කතා බහ කරමු. ඒ පිළිබඳව අවධානය යොමු කරමු. මේ හැම දෙයක්ම අපිට ගන්න යමක් තියෙනවා. ඒක නිසා ඒ ගන්න තියෙන දේ නිවැරදිව ලබා ගන්න උත්සාහ කරමින් අද දවසේ අපිත් එක්ක රැඳෙන්න ඔබට ආරාධනා කරමින් ඉතාමත් කෙටි විරාමයකට ප්‍රධාන පාලක මැදිරියට ගිහිල්ලා අපි ඔබගෙන් අවසර පතනවා. රැඳිලා ඉන්න යාත්‍රා සමගින්. අපි අද කතා කරනවා ඉවසීම සහ විනය කියන තේමාව මූලික කරගෙනමින් ඒ හා සම්බන්ධ වෙච්ච තවත් කාරණා බොහොමයක් කතා කරනවා. පළවෙනි කතා බහ තුලදී අපේ ගෞරවනීය ස්වාමීන් වහන්සේලා දේශනා කරපු කාරණාත් එක්ක බලනකොට විශේෂයෙන්ම විනය කියන කාරණාව ලංකාව තුල ක්‍රියාත්මක වීමට සිදු නොවීමට බලපාන කාරණා කිහිපයක් පිළිබඳව අවධානය යොමු කරා. විශේෂ අධ්‍යාපනයේ ඒත් එක්කම අපේ නීති රීති තුල තිබෙන යම් හිදැස් එහෙම නැත්නම් ඒ වගේ මීට වඩා යහපත් තත්ත්වයක් ඇති වෙන්න ඕන කියන කාරණාව, ඒ වගේම බලධාරීන්ගේ නිලධාරීන්ගේ තීරණ ගැනීමේදී යම් බලපෑම් මේ සඳහා බලපානවා කියන කාරණාව පසුගිය දවස්වල සිදුවෙච්ච දේවලුත් උදාහරණ ගනිමින් අපේ ගෞරවනීය ස්වාමීන් වහන්සේ පිළිබඳව පැහැදිලි කරනකොට මම කැමතියි අපේ හඳුනන ඔබ වහන්සේලා අවධානය යොමු කරන්න. දැන් මේ කතා බහ තුල ඉවසීම සහ විනය හැමතැනකටම තියෙන අවශ්‍යයි. මේක පාරට සීමා වෙන්නේ නැහැ, ගෙදරට සීමා වෙන්නේ නැහැ, කාර්යාලයට සීමා වෙන්නේ නැහැ. සියලු තැන තියෙන්න ඕන. පන්සල වෙන්න පුළුවන්, ගම වෙන්න පුළුවන්, හැම තැනකම.
මේ නැතිම දේ ඇති කරගන්න අපි කොහොමද අපේ හඳුනන දැන් සූදානම් වෙන්න ඕන මේ මොහොතේ පටන්වත් මේ දකින්න දේවලුත් උදාහරණ වලට ගලිමින්. එතනම තරංග මහත්තයාකට අපි දැන් ඕනම කෙනෙක්ගේ ක්‍රියාකාරීත්වය ඇති වෙනකොට ඒකට බලපාන්නේ මනසනේ. එහෙමයි. දැන් බුදුහාඳුරෝ දේශනා කරන්නේ මනෝපුබ්බංගමා ධම්මා. ඒ වගේම මිනිසෙගේ කය ඒ වගේම වචනය සිත කියන මේ තුනේම පූර්වංගම අවස්ථාව තමයි මනසින් නිෂ්පන්න වෙන චේතනාව. එතකොට මේ මනස තමන් සතුව තියෙන දේ. එනිසා මේ වෙලාවේ මට මතක් වෙනවා බුදුහාඳුරෝ දේශනා කරන ධම්මපදයේ පුංචි ගාතාවක් උදකංහි නයන්ති නිත්තිකා උසුකාරා නමයන්ති තේජනං දාරුං නමයන්ති තච්චකා අත්තානං දමයන්ති පණ්ඩිතා. දියාලුවෝ ඒ කියන්නේ වාරි මාර්ග සකස් කරන මිනිස්සු තියෙන දියපහරක් Taman කැමති තැනකට අරන් යනවා මිනිස්සුන්ගේ ප්‍රයෝජනය තකා වගාවන් නැති කිරීම සඳහා. ඒ වගේම උසුකාරා නමයන්ති තේජනං. දැන් යකඩ වැඩ කරන මිනිස්සු විශේෂයෙන්ම ආයුධ සම්බන්ධ අය ඒ කාලේ ඊතල හදනකොට යකඩ කෑලි අරන් උණු කරලා හරි ඉලක්කයකට විදින්න පුළුවන් ඊතලයක් හරි ගස්සනවා. ඒක ඉස්සරහා පිටිපස්ස තුඩ සහ පසුපස කියන ඒ බර සමබරව තියෙන ඒ යොමු වෙන ඉලක්කයට යන ඊතල හදනවා. ඒ වගේම දාරුං නමයන්ති තච්චකා. දැන් ගස් හැදෙන්නේ නිදහසේනේ ආලෝකය හොයාගෙන. ඒ හැදෙන ඕන ආකාරයකට තියෙන ගහක් අරගෙන දක්ෂ වඩු කාර්මිකයෝ අපි මේ වාඩිලා ඉන්න පුටු වගේ ඒ Tamanට අවශ්‍ය කරන නිර්මාණ සිද්ධ කරගන්නවා. ඒ වගේ තමයි අත්තානං දමයන්ති පණ්ඩිතා. එතන පණ්ඩිතා කියන වචනේ හරි වැදගත්. එතන පණ්ඩිත කියලා කියන්නේ මන අවබෝධයක් තියෙන අය. ඒ කියන්නේ පව්පින් දන්න අය, කර්මයේ කර්මඵලය දන්න අය, කුසල කුසල් දන්න අය. එහෙම මිනිස්සු අත්තානං දමයන්ති. තමන්ව දමනය කරගන්නවා. ඒතකොට තමන්ගේ හිත ඍජුව සකස් කරගන්නවා, නිවැරදි ඉලක්ක කරා යොමු කරනවා. ඒ සිත ඉලක්කගත වෙනකොට තමන්ගේ ක්‍රියාවන් සහ වචනය නියමාකාර ඉලක්කගත තැනකට ගමන් කරනවා. දැන් සිදුහත් කුමාරයා ගියත් ඒ ගමනේනේ. අවසානයේ බුද්ධත්වයෙන් කෙලවර වෙන්නේ. රහතන් වහන්සේලා ගියේ ඒ ගමනේ. දැන් අඟුලිමාල ගත්තාම මිනිස්සු දහසකට වැඩිය මරපු මිනිමරුවා අවසානයේ රහතන් වහන්සේ කෙනෙක් වෙනවා. බිම්බිසාර රජතුමා ගිහිල්ලා බුදුහාඳුරුව ළඟට බණ අහනකොට බුදුහාඳුරුව පෙන්වුවා මේ අඟුලිමාල මහ රහතන් වහන්සේ කියලා බිම්බිසාර රජතුමාට හිඳාඩිය දානවා. මොකද චතුරංගනී සේනාව අරන්ගේ අල්ලගන්න. ඒ බැරි වෙච්ච මිනිස්සයා මෙතන ඉන්නවා වාඩි වෙලා. බුදුහාඳුරුව කියනවා බය වෙන්න එපා රජතුමනි, මේ ආර්ය විනයෙන් හික්මිච්ච කෙනෙක්. ආර්ය විනයෙන් හික්මිච්ච කෙනෙක්. ඒ නිසා ඒ විනය නියමාකාරයෙන් මිනිසෙක් තුළ ජනිත වෙනකොට තමන්ගේ සිත දමනය කරගෙන මිනිසෙක් ඉදිරියට යනකොට ඒ මිනිසයා කිසිම කෙනෙකුට කරදරයක් නැති සමාජයට ආශිර්වාදයක් වෙන කෙනෙක් බවට පත් වෙනවා. එතෙන්දී සංයුත්ත නිකායේ ලාභ සත්කාර සංයුත්තේ තියෙනවා කුම්ම සූත්‍රය කියලා. බොහොම ලස්සන සූත්‍රයක්. ලාභ සත්කාර කියන්නේ තමන්ට හම්බ වෙන මේ ලාභ සත්කාරනේ. ඒවට ගොදුරු වුණාම මිනිස්සුන්ගේ මේ විනයයි හික්මීමයි කියන සියල්ලම නැති වෙන්නේ කොහොමද කියලා බුදුහාඳුරුවෝ පෙන්වන අවස්ථාවක්. ඒකෙදි මේ කුම්ම සූත්‍රය කුම්ම කියන්නේ ඉබ්බටනේ නායක හඳුරන්නේ නේද? එතකොට මේ කුම්ම සූත්‍රය කියන්නේ ඉබ්බෝ ඉන්න විලක් තියෙනවා. ඕකෙදි වැඩිහිටි ඉබ්බෝ කියනවා මේ පුංචි ඉබ්බන්ට පුතේ මේ අපේ විල තමයි අපේ සීමාව. මේකෙන් එහාට යන්න එපා. මේකෙන් එහා පැත්ත හරි භයානකයි. ඊළඟට විපත් සහිතයි. ආපහු අපි ඔක්කොටම මහා ව්‍යසනයක් සිද්ධ වෙනවා මේක ඉක්මවා ගියොත් එහෙම. සමේ විල ඇතුලේ ඉන්න. පුංචි උන් හිතුවක්කාරයිනේ. ඒ නිසා දවසක් මේ පොඩි ඉබ්බෝ දෙන්නෙක් විලෙන් එහාට ගිහිල්ලා කැලේ ඇස්සේ ඇවිදගෙන යනවා. ඒතර යනකොට මල් පිපිලා තියෙනවා, ගහකොළ තියෙනවා, මුව දුවනවා, සත්තු ඉන්නවා. ඒතර කල්පනා කරනවා මේ කොච්චර ලස්සනද. අපි මෙච්චර කල් මේ විලක් ඇතුලේ හිටිය අම්මලා කිව්වේ බොරුනේ. මේ ලස්සන මේ පරිසරයක් තියෙනවනේ එළියේ. එහෙම ඇවිදිනවා. මෙහෙම ඇවිදිනකොට වැද්දෝ දකිනවා මේ ඉබිපටව දෙන්නව. ඒතර වැද්දෝ දන්නවා පුංචි ඉබිපටව දෙන්නෙක් ඉන්නකොට මේ දෙන්න විතරක් නෙමෙයි ඉන්නේ. මහ විශාල රංචුවක් ඉන්න ඕනේ. ඒ නිසා වැද්දෝ මේ ඉබිපටවුන් අල්ලගන්න හදිස්සි වෙන්නේ නැහැ. වැද්දා කරන්නේ ඒ ඉබිපටියගේ කට්ට
කුට්ටේ අමුණනවා පුංචි කොක්කක්. අමුණලා ඒකේ පුංචි නූලක් ගැට ගහනවා. නූලක් ගැට ගහලා ඒ ඉපි පැටියට ඇවිදින්න දෙනවා. දැන් මේක ඇවිදලා ආපහු යනවා විලට. එතකොට වැද්දා ඒ නූල දිග ඇර දීලා නූලෙන් හොයාගෙන යනකොට විල දකිනවා. එතකොට එබියම්ම දකිනවා වැද්දෝ එනවා මේ විල ගාවට. එතකොට අර ආපහු විලට ආව විපැටි අම්මට කියනවා අම්මේ අපිට කිව්වේ එළිය බොහොම අනතුරුදායකයි කියලා. හැබැයි එහෙම නැහැ. හරිම ලස්සනයි. අපි මේ සුන්දරත්වයේ විඳලා ආවේ. අම්මා කියනවා පුතේ සුන්දරත්වයේ විඳ බව හැබැයි තව සුළු මොහොතකින් අපි ඔක්කොම විනාශ වෙනවා. අර වැද්දෝ ඔක්කොම ඉබ්බුටි කල්ලගෙන යනවා. ඒ නිසා මේ විනය කියන එක තුල සමාජයක් හැටියටත් රටක් හැටියටත් ආයතනයක් හැටියටත් ගොනු වෙන්න ඕනේ. ආයතනයක තියෙනවා ආයතනික නීති. ගෙදරක තියෙනවා ඒ ගෙදර තියෙන නීති. රටක තියෙනවා රටක තියෙන නීති. ඒ නිසා මේවා ආරක්ෂා කරන්නේ මිනිස්සුනේ. එතකොට අපිට කොච්චර නීති තිබුණත් මිනිස්සුන්ට ඕනනම් මේවා විනාශ කරන්න බිඳින්න පුළුවන්. මේවා ඉක්මවා යන්න පුළුවන්. ඒ නිසා තමන්ට හික්මෙන්න ඕනේ. අත්තානං දමයන්ති පණ්ඩිතා. ඒ තමන්ට හික්මිච්ච මිනිස්සයා පවුලේ නීතියත් ආරක්ෂා කරනවා, ආයතනික නීතියත් ආරක්ෂා කරනවා, රටේ නීතියත් ආරක්ෂා කරනවා. ඒ විදිහට හික්මීම නොවීම නිසා එහෙම නැත්නම් හික්මීමක් නැතිවීම නිසා අපි කොයිතරම් අගාධයකටද ගමන් කරමින් ඉන්නේ. සමහර විට අර ඉබිපැටවුන්ට වගේ සමාජයටත් මිනිසුන්ටත් තේරෙන්නේ නැති වෙන්න පුළුවන් අපේ හඳුන්නේ. අපි යන අගාධය කොයිතරම් බරපතල තියෙන කාරණාව. මොහොතට ඇති ඒකට යමක් එකතු කරන්න. අවසරයි අපේ නායක හඳුන්නේ. තරඟ මහත්තයෝ අපේ නායකයන්ලා දෙනම සිහිපත් කරපු කරුණු කාරණාත් එක්ක ගන්නකොට මටත් මතක් වෙනවා ලෞතර බුදුහාමුදුර දේශනා කරා පඨම අක්කාන්තික සූත්‍රය කියලා සූත්‍ර දේශනාව. මේ සූත්‍ර දේශනාවේ මේ ඉවසන්නේ නැති කෙනා තුළ ගොඩනැගෙන දුර්වලතාවයන් තමයි බුදුහාමුදුර දේශනා කරන්නේ. බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මේ ඉවසන්නේ නැති කෙනා සමාජයේ අප්‍රිය පුජ්‍යලෙක් බවට පත් වෙනවා. අමනාපෝ අප්‍රියෝ හොති. ඒ කියන්නේ ඒ කෙනාට ප්‍රිය කරන්නේ නැහැ කවුරුවා. ඒ කෙනා හැම කෙනෙක්ම ඒ කෙනා දැක්කහම මේ අමනාප වෙච්ච කෙනෙක් විදිහට තමයි දකින්නේ, සලකන්නේ. ඒ වගේම තමයි ඒ සමාජයේ දැන් අප්‍රිය කෙනෙක් බවට, අමනාප කෙනෙක් බවට පත් වෙච්චාම ඒ කෙනා දන්නවා මට මිනිස්සු කැමති නැහැ. සමහර වෙලාවට මේ අපේ නායක හඳුනන වහන්සේලා සිහිපත් කරා වගේ මේ හික්මීම විනයගරුක බව තුළ ගොඩනැගෙනකොට එතකොට විනය නැතිකොට gedara ස්වාමි භාර්යාව ආදරේ නැහැ. දරුවෝ ආදරේ නැහැ. ආයතනයේ අනිකුත් සේවකයෝ ආදරේ නැහැ. ආයතනයේ ප්‍රධානියෙක් නම්, ආයතනයේ සේවකයෙක් නම්, ආයතනයේ ප්‍රධානියා ආදරේ නැහැ. ඔය අප්‍රිය පුජ්‍යලෙක් බවට පත් වෙනවා. ඒ හේතුව තමයි අප්‍රිය පුජ්‍යලෙක් කියන කාරණාව මේ මනුස්සයාට කේන්ති යනවා කියන කාරණාවත් එක්ක. එතකොට මේ කෙනා ප්‍රතික්ෂේප වෙනකොට අප්‍රිය පුජ්‍යලෙක් බවට පත් වෙනකොට ඊළඟට හේතු වෙන කාරණාව තමයි මේ කෙනාට මේ වෛරය ඇති වෙනවා. මට කවුරුවක් කැමති නැහැ. ওই හේතුව තමයි gedara සමහර වෙලාවට ওই රියානුතුරු වෙන්න හේතුව තමයි සමහර වෙලාවට නෝනත් එක්ක රණ්ඩු වෙලා. සමහර වෙලාවට gedara ගියාට නෝනා පිළිගන්නේ. සමහර වෙලාවට නෝනත් එක්කන් අමනාප නිසා සිහි කල්පනාවෙන් යන්නේ මත්ද්‍රව්‍ය සමහර වෙලාවට පාවිච්චි කරලා. ඒ සමහර වෙලාවට ඒ නෝනත් එක්ක වෛරය කියන ක්‍රියාවලිය සිද්ධ කරන්න ඒ මිනිසයා එක එක ක්‍රමවේද අනුගමනය කරනවා. බුදුරජාණන් වහන්සේගේ මේ සූත්‍ර දේශනාවත් එක්ක ගන්නකොට හරි ලස්සනයි. ඉන්පස්සේ වෛරය, ඒ කියන්නේ වෛරය කරනවා. සමාජයට වෛර කරනවා, මිනිස්සුන්ට වෛර කරනවා. සමහර වෙලාවට ඔබ දකින්නම ඇති සමහර රියානුතුරු වලට පත් වෙච්චාම තමන්ගේ වැරදි තියද්දී අනිත් අයට දෝෂාරෝපණය කරන්නේ. මට සිහියට එනවා අද එනකොට මගේ ඩ්‍රයිවර් මහත්මයා දායක සභාවේ මේ දායක සභාපතිතුමාගේ පුත්‍රයා තමයි මගෙත් එක්ක ආවේ. එතුමා සිහිපත් කරා ඊයේ වෙච්ච සිද්ධියක්. ආයතනයක් තියෙනවා පින්දනියේ රුවන්වැල්ලට පොඩ්ඩක් එහා පින්දනි ප්‍රදේශයේ ආයතනයක් තියෙනවා යකඩ නමන තැන. ඒ යකඩ නමන තැන තියෙනවා අර පෝක් ලිෆ්ට් කියලා තියෙන අර මේ තල්ලු කරගෙන යන්නේ බඩු ඔසවගෙන යන එකක් ඒ ආයතනයෙන් එළියට දානවත් එක්කම ත්‍රිවිල් රථයක් ඇවිල්ලා හැප්පෙනවා. මේ ත්‍රිවිල් රථයට පිටිපස්සේ තමයි මොහු වෙන්නේ ස්කූටර් බයිසිකල් එක.
මොහුටත් වලක්ව ගන්න බැරුව වැස්ස පුංචි වර්ෂාවක් තියෙන්නේ. මොහුත් ගිහිලා ට්‍රීවිල් එකේ හැප්පෙනවා. ඒ ආයතනයේ හිමිකාරයාගේ සේවකයෝ පිරිස ඔක්කොම ඇවිල්ලා ඇත්තටම ඒ රතේ ඒ ආයතනයෙන් එළියට දාපු එක තමයි වැරද්ද. එයාලා හොයන්නේ බලන්නේ නැතුව දාපු එක තමයි වැරද්ද. නමුත් අර ආයතනයේ සේවකයෝ ඔක්කොම මේ අයට බයිනවා. මෙයාටත් බයිනවා. මෙයාට ගහන්න යනවා. තමුසේ මෙතනින් මැරුම් කනවා අපි නොසිටින්න නා. තමුසේ තමයි මෙතන වැරද්ද. ඇයි බයිසිකල නතර කරගත්තේ නැත්තේ? නොසිතූ නොපැතූ විදිහට අර වාහනේ දාපු එක නෙවෙයි මෙතනදී කතා කරන්නේ. අර වැරද්ද වහගන්න වෙන කෙනෙකුට චෝදනා කරනවා. මේ තමයි ස්වභාවය අද වර්තමාන සමාජයේ. මෙයා නීතිය පිළිබඳව පොඩ්ඩක් හොයලා බලනකොට සාමාන්‍ය එම රතයක් ওই පෝක් රතයක් නීතිය හැටියට පාර දහන තානා. පොලිසිය ක්‍රියා කරේ නැහැ ඒ වෙලාවේ. සමහර වෙලාවට නීතිය බලගන්නන බලමුළු සමහර වෙලාවට යම් ආකාරයේ නීතිය හරියට නොකිරීමත් මේ වගේ විනය විරෝධී සහ නොහික්මුණු ක්‍රියාවලින් සිද්ධ කරන්න යම් උත්තේජනයක් දෙනවාදෝ කියන එකත් මට විතකදී හැඟෙනවා. ඒ නිසා මේ ක්‍රියා ඒ කියන්නේ සාමාන්‍ය වැරදි කරන මිනිස්සු ඉවසීමකින් තොරව ක්‍රියා කරන මිනිස්සුන්ගේ ක්‍රියාපටිපාටිය තමයි වෛරයෙන්, ද්වේෂයෙන් මිනිස්සුන්ට කතා කිරීම සහ ක්‍රියා කිරීම. ඒක මේ සූත්‍ර දේශනාවේ පැහැදිලි කරනවා. අනිත් කාරණාව තමයි බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා ඒ අය වැරදි වැඩියෙන් කරනවා. ඒ කියන්නේ වෛරය වැඩි වෙනකොට වැරදි වැඩියෙන් කරනවා. වැරදි වැඩි. වෛරය වැඩි වෙනකොට වැරදි වැඩි වෙනවා. ඒ පුජ්‍යලෝ ඒ වෛරය වැඩි වෙනකොට වැරදි බහුතරයක් සිද්ධ කරනවා. මිනිස්සු සමාජයේ සමහර වෙලාවට මිනිස්සුන්ට නිග්‍රහ කරනවා, ගුණයන් හෙලා දකිනවා. මේ වගේ දේවල් සිද්ධ වෙනවා. ඒ වගේම තමයි මානසික අසහනකාරයෙන් ක්‍රියා කරනවා. මානසික අසහනකාරී ස්වභාවයක් තියෙන්නේ. මේ සිහි මුලාවෙන් තමයි ක්‍රියා කරන්නේ. මේ සිහි මුලාව නිසා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා අපායට ගමන් කරනවා කියලා. අපායට ගමන් කරනවා. එතකොට බලන්න තරංග මහත්තයෝ මේ ඉවසීමකින් තොරව විනයගරුක ස්වභාවයකින් තොරව ක්‍රියා කරනකොට අපි දහමත් එක්ක ගත්තයින් පස්සේ අපිට අත් වෙන අන්තිම ඉරණම තමයි අපායගාමී වීම කියන කාරණා. කොයිතරම් බරපතල තත්වයක්ද. නමුත් සමාජය තුළ අපි මේ දේවල් ඇත්තටම කල්පනා කරලා බලනවද? හිතලා බලනවද? අපිට හිතන්න හුඟක් දේවල් තියෙනවා. අපි හඳුනන්නේ මේ தত্ত্বය වෙනස් කරගන්න නම් අපි කොතනින්ද පටන් ගන්න ඕන? මේක ගෙදරින් පටන් ගන්නවද? පාසලෙන් පටන් ගන්නවද? නැත්නම් කොහොමද මේකට යම් ප්‍රවේශයක් ලබා ගන්නේ? මේ தত্ত্বය මේ මොහොතේ පටන් හෝ නවත්වා ගත යුතුයි. ඇත්තටම තරංග මහත්තයා අපේ හාමුදුරුවන් වහන්සේලා මතක් කළා වගේ මේ කාරණාව ඇත්තටම නතර කරගත යුතුමයි. නැත්නම් ලංකාවේ යුද්ධෙන් මැරුණට වඩා කොරෝනා වලින් මැරුණට වඩා ඩෙන්ගු වලින් මැරුණට වඩා අනතුරු වලින් සුනාමි වලින් මැරුණට වඩා රියානතුරු වලින් මැරෙන ප්‍රමාණය එන්න වැඩි වෙනවා. මහපාරේ ත්‍රස්තවාදය. මහපාරේ හරියටම හරි. මහපාරේ ත්‍රස්තවාදයක් තමයි මේක. ඇත්තටම මේක පටන් ගන්න ඕන මේක දවසෙන් දෙකෙන් තුනෙන් හදන්න පුළුවන් දෙයක්. එහෙම නැතුව මේකට කල් මර මේක දැන් අපි දන්නවා අධ්‍යාපන ප්‍රතිපත්තියක් සකස් වෙන්න ඕන. ඒකේ ප්‍රතිඵල දකින්න කලක් යනවා. ඒවා දීර්ඝ කාලීන විසඳුම්. නමුත් අපි කෙටි කාලීන විසඳුම් මේවට අනිවාර්යයෙන්ම සෙවිය යුතුයි. එහෙනම් මේක පටන් ගන්න ඕන ඉහලින්. ඉහලින් කියන්නේ කවුද? මේ අපේ පාලන තන්ත්‍රය මෙහෙයවන, පාලන තන්ත්‍රය ක්‍රියාත්මක වන, ඒ වගේම පාර්ලිමේන්තුව නියෝජනය කරන, අපි ඒක ප්‍රකාශ කරන්න ඕන, පාර්ලිමේන්තුව නියෝජනය කරන පිරිස තමයි පූර්වාදර්ශය දිය යුත්තේ. ජනතා නියෝජිතයන්. ජනතා නියෝජිතයන්. දැන් අපිට පූර්වාදර්ශයක් දෙනවද ඇත්තටම? දැන් බලන්න අපි කවුරුත් ඡන්දෙ දීලා පත් කරගන්න. දැන් අපේ ගමක්, අපේ ප්‍රදේශයක්, අපේ ඡන්ද කොට්ටාසයක්, අපේ දිස්ත්‍රික්කයක් නියෝජනය කරන් තමයි අපි නියෝජිතයෙක් යවන්නේ. ඒ ගෙයින්ගෙට ඇවිල්ලා ඡන්දෙ ඉල්ලන කෙනා ඡන්දෙ ගත්තට පස්සේ මොකද වෙන්නේ? අනිත් ඡන්දෙ දුන්නු අය එයා එනකොට කානුවට බහින්න ඕන.
දැන් අපිට පාරේ නිතර යන එන අය වශයෙන් අපිට පේනවා වෙන රටක තරංග මහත්තයා මන්ත්‍රී ගියත් ඇමතිවරයා ගියත් අගමැති ගියත් කවුරු මොන බලධාරිය ගියත් රටේ පොදු නීතිය කාටත් එකයි. මෙයා බලවතාය, මෙයා හැකියාව තියෙන කෙනාය, මෙයා වගකීම් ඇති කෙනාය, මෙයා රටේ අගමැතිය, ජනාධිපතිය, ඇමතිවරයා, කැබිනට් ඇමතිවරයා කියලා මෙයා ආණ්ඩුකාරවරයාය, මෙයා හමුදාපතිය, පොලිස්පතිය කියලා නෑ. රටේ නීතියක් තියෙනවා නම් ඒ නීතිය කාටත් පොදුයි. එතකොට ඒගොල්ලෝ දැන් අපි පාර ගැනනේ වැඩියෙන් මේ අවධානය යොමු කරන්නේ. කලර් ලයිට් එක නම් කලර් ලයිට් එකේ කවුරුත් පොලිමේ ඉන්න තැන පොලිමේ ඉන්න ඕන. දැන් අපේ රටේ මොකද්ද වෙන්නේ? අපි දැන් පොලිමේ ඉන්නවා. මේ മന്ത്രിතුමා ඇමතිතුමා මොකද කරන්නේ? තමන්ගේ ඩිෆෙන්ඩර් රත ටිකත් එක්ක ලයිට් එක ගහගෙන එනවා. ඔව් ලයිට් එක ගහගෙන ඇවිල්ලා රෝන් සයිඩ් එකෙන් ඇවිල්ලා අර මේ ක්‍රොසින් එක පහු කරනවා. දැන් අර ඉන්න මිනිස්සුන්ට සාධාරණ කේන්තියක් ඉවසීම නැති වෙන්නේ නැද්ද? රටේ ප්‍රධානීන් නීතිය කඩනවා නම් ඒගොල්ලොන්ට නීතිය බලපාන්නේ නැත්තම් ඒගොල්ලෝ නීතිය ගණන් ගන්නේ නැත්තම් ත්‍රිවිල් රටේ ඉන්න මම අහිංසක මගේ හයර් එක මම පහු වුණොත් මට හයර් එක නැති වෙනවා. නැත්තම් මගේ ගමන මං ලෙඩා බලන්න යන්න මෙතන හිටියොත් ඒ තප්පරයට මිය යන්න පුළුවන්. ඒ නිසා අනිත් මිනිස්සුන්ගේ ඉවසීම නැති කරන්නේ කවුද? මේ ඉහළ ඉන්න අය නෙමෙයිද? එහෙනම් මේක හදන්න බැරිද? මේක හදන්න පුළුවන්. ඒ නිසා මේ බලධාරීන්, මේ ඇමතිවරුන්, මේ රටේ ප්‍රධානීන් කරන මේ වරද නිසා තමයි මෙතරම් රියානතුරු සිද්ධ වෙන්න ප්‍රධාන වශයෙන් බලපාලා තියෙන්නේ. මොකද අනිත් මිනිස්සුන්ගේ මනස හැදෙනවා ඒගොල්ලෝ ගියා නම් අපිත් කොහෙන් හරි රිංගල යන්න ඕන. ඒක තමයි මෙතන ප්‍රධානම ගැටලුව. ඒ නිසා තමයි අර තරඟකාරීත්වයට අනිත් මිනිස්සු තල්ලු වෙන්නේ. ඊළඟට දැන් බලන්න අපි දැන් හයිවේ එක ගමු. ලංකාවේ හයිවේ එකේ කැමරා තැන් වල හයි කරලා තියෙනවා. හැබැයි අපේ පොලිසිය මහත්තුරු කැමරා ඔවුන්ගේ කැමරා තියාගෙන මීටරේ තියාගෙන හැංගිලා ඉන්නවා. දැන් මේකද රටක ක්‍රියාත්මක වෙන්න ඕන නේ? දැන් හැංගිලා නීති කඩනවද කියලා නෙවෙයිනේ බලන්න ඕන. පෙනි නීතිය කඩනවද කියලා. ඒ කියන්නේ තමන් හැංගිලා ඉඳලා හොරෙන් බලනවා නම් එයා නැති වෙලාවට අනිවාර්යෙන් නීතිය කඩන ඕනේ ඔහු. නමුත් මේ තාක්ෂණය දන්නේ නැතුවද? දන්නවා. මේවා ක්‍රියාත්මක කරන්න බැරිද? පුළුවන්. කැමරා ලක්ෂ ගණන් කෝටි ගණන් දීලා හයි කළා සවි කළා නැද්ද? සවි කළා තියෙනවා. ඒවා බලන්න කට්ටිය නැද්ද? ඉන්නවා. ඒගොල්ලොන්ට පඩි ගෙවනවද? ඔව්. හැබැයි අබමල් රේණුවක වැඩක් තියනද? වැඩක් නැහැ. ඒ නිසා ප්‍රවේශමින් රිය නොපැදවීම කියලා නඩුවක් දානවා. පොඩි දඩ මුදලක් ගහනවා. අරේ ජීවිත කීයක් විනාශ වෙලාද? මේකට වැරදිකාරය කවුද එහෙනම්? එහෙනම් මේ නීතිය ක්‍රියාවට නගන බලධාරීන්. ඉතින් මේක හදන්න සති ගණන් මාස ගණන් අවුරුදු ගණන් යන්නේ නැහැ. මේක දවසෙන් දෙකෙන් ක්‍රියාත්මක කරන්න පුළුවන් දෙයක්. ඒ නිසා ඒකට අවශ්‍ය කරන පාර තියෙනවා නම් නීතිය අපි හොයලා බලලා නීතියක් ක්‍රියාත්මක කරනවා නම් ඒ වැරදි කරුවාට නිසි දඬුවම දෙනවා නම් ඒක තමයි වෙන්න ඕන දේ. දැන් අපි තරංග මහත්තයා විනය ගත්තොත් එකක් තියෙනවා වලකාලීමේ විනය කියලා එකක්. අනේක තමයි නිර්වද්‍යතා විනය කියලා එකක් තියෙනවා. විනය ගත්තාම කොටස් දෙකකට. වලකාලීමේ විනය කියලා කියන්නේ වරදක් වෙන්න කලින් ඒ වරද සිදු වෙන්න කලින් නීතිය දාලා කියනවා මේ වරද කරන්න එපා. ඒ වරද කරන්න එපා. ඒ වරද කළොත් දඬුවම මේකයි. අන්න වලකාලීමේ නීතිය. ඒක නිසා තමයි කැමරා පද්ධතිය ඉස්සරහා තියෙනවා නම් කැමරා තියෙනවා කියලා පාරේ කිලෝමීටර් ගාණක් ඉස්සරහින් ගහනවා ඉදිරියේ කැමරා තියෙනවායි කියලා. එතකොට යන්න ඕන වේගය මේකයි. එතකොට වේගය ඉක්මවන්නේ නැහැ.
දෙවැනි කාරණාව තමයි නිර්වද්‍ය විනය. ඒ කියන්නේ වරද කළ පුද්ගලයා පළමු වතාවට ඔහු සමාජයෙන් ඈතට තල්ලු කරන්න නෙවෙයි. ඔහු දෙවැනි වතාවට ඒ වරද කරනවට නිවැරදි තැනකට ගේන්න ඕන. අන්න ඒකට තියෙනවා රත්තු උඳුන් රීතිය කියලා එකක්. දැන් අපි දන්නවා ඒ අතතේ තියෙනවා එකක් තමයි පළවෙනි කරුණ අනතුරු ඇඟවීම. මොකක්ද අනතුරු ඇඟවීම? උඳුන රත් වෙලා තියෙනවා නම් මේ උඳුනට අත තිබ්බොත් පිච්චෙනවා කියන එක කල්ැතුව කියන්න ඕන. ඒ කියන්නේ මේ නීතිය කඩකළොත් මෙන්න ඔබට ලැබෙන දඬුවම. මේ දඬුවම හොයලා බලලා පරීක්ෂා කළා තමයි යොදන්න ඕන, නැවත වෙනස් කරන්න නෙවෙයි. වෙනස් කළොත් ඒක අනිවාර්යයෙන් මිනිස්සුන්ගේ තියෙන විශ්වසනීයත්වය බිඳ වැටෙනවා. ආයෙත් නීතිය ගණන් ගන්නෑ. ගණන් ගනිවි පොලිසිය මහත්තයා ඉන්න වෙලාවට. එහෙම නැත්තම් රින්ගන්න පුළුවන් තැනින් රින්ගුවා. දෙවැනි එක තමයි ෂණික ප්‍රතිචාර කියන එක. වරදක් කළාට පස්සේ දැන් අපි දන්නවා උඳුනට අත තිබ්බ ගමන් පිච්චෙනවා. ෂණිකයි. රත් වෙච්ච උඳුනට අත තිබ්බ ගමන් පිච්චෙනවා. එහෙනම් ෂණික ප්‍රතිචාර කියලා කියන්නේ වරදක් සිදු කළ මොහොතේම ඒකට දඬුවම දිය යුතුයි. දැන් අපිට මොකද වෙන්නේ? වරද කරලා අවුරුදු ගාණක් යනවා දඬුවම එන්න. එතකොට වරද කළ මිනිස්සෙටත් මම මොන වරද කළාද කියලා මතක නැහැ. ඒ නිසා මෙන්න මේක තමයි නිවැරදි කරන්න ඕන. ඊළඟට බලන්න තුන්වෙනි කාරණය තමයි අනුරූපී බව. අනුරූපී බව කියලා කියන්නේ උඳුනට අපි එක ඇඟිල්ලක් තිබ්බොත් ඒ ඇඟිල්ල විතරයි පිච්චෙන්නේ. හැබැයි අතම තිබ්බොත් අතම පිච්චෙනවා. වරදේ ප්‍රමාණය අනුව දඬුවම දිය යුතුයි. එතනින් රිංගා යන්න ඉඩ දුන්නොත් මුදල් වලින් රිංගා යන්න, ඇඳුරුම්කම් අනුව රිංගා යන්න, තමන්ගේ බලය බලපුලුවන්කාරකම අනුව රිංගා යන්න දුන්නොත් ඒ නීතිය ක්‍රියාත්මක කරන්න බෑ රටක. හතරවෙනි කාරණය තමයි අපක්ෂපාතී බව. අපක්ෂපාතී බව කියලා කියන්නේ නීතිය. දැන් උඳුනට කවුරු අත තිබ්බත් පිච්චෙනවා. උඳුන හැදුව එක්කෙනාය, එය දැල්ලූ කෙනාය කියලා නෑ. බලපුලුවන්කාරය කියලා නෑ. කවුරු අත තිබ්බත් පිච්චෙනවා. ඒ නිසා වැරදි කරුවන්ට දඬුවම් දිය යුත්තේ ඔහුගේ බලපුලුවන්කාරකමවත්, මිල මුදල්වත්, එහෙම නැත්නම් ඇඳුරුම්කම් බලලවත් නෙවෙයි, වරද අනුවයි. මෙන්න මේ ක්‍රියාපටිපාටිය ක්‍රියාත්මක වෙනවනම් ෂණිකව රටක විනය හදන එක අපහසු කාර්යයක් නෙවෙයි ඇත්තටම. ඒ නිසා විනය හදන්න පුළුවන් දෙයක්. රතු උඳුන් නීතිය නේද? රතු උඳුන් නීතිය. රතු උඳුන් නීතිය. බලන්න කොයිතරම් වටින කාරණාද. හැබැයි මේ දේවල් සමහර විට හුඟක් අය දන්නව වෙන්න පුළුවන්. එහෙම නැත්නම් අහලා තියෙනව වෙන්න පුළුවන්. හැබැයි ක්‍රියාත්මක වීමේ තමයි ප්‍රශ්නේ තියෙන්නේ. අපේ හඳුනන ක්‍රියාත්මක නොවෙන්නේ ඇයි මේ දේවල්? අපි කොයිතරම් කතා කරනවද? මේකට ඉස්සෙල්ලාද අපි කතා කරලා ඇති මේ විනය පිළිබඳව, සාමකාමීව ජීවත් වීම පිළිබඳව, අනිත් කෙනාට ගරු කිරීම පිළිබඳව මේ හැම දෙයක්ම. හැබැයි කොච්චර කතා කරත් ඇයි මේ සමාජයේ හරි මඟට ගේන්න මේ තරම් අපහසු? අපේ නායක හඳුරෝ සඳහන් කරපු ආකාරයටම රටක නීතිය ඉතා දැඩිව ක්‍රියාත්මක වෙන්න ඕනේ. ඒ නීතිය දැඩිව ක්‍රියාත්මක වෙනකොට මේ නීතිය ක්‍රියාත්මක වෙන්නේ කවුරු වෙනුවෙන්ද? මහ ජනතාව වෙනුවෙන්. එතන මිනිස්සු කියලා කියන්නේ තමන් හිතාමතා ක්‍රියා කරන පිරිසක්. ඒකට නායක හඳුරේ ස්වච්ඡන්දතාවය කියලා කියන්නේ ෆ්‍රී විල්. ඒකට මහාචාර්ය කේන් ජයතිලක මහත්තයා කියනවා සත්තානං අත්තතාරෝ කියලා බුදුහාඳුරෝ සඳහන් කරන්නේ මේ කියන සත්‍යයේ ස්වච්ඡන්දතාවය. එතන මේ ස්වච්ඡන්දතාවය කියන්නේ මිනිස්සුන්ට යම් දෙයක් කරනකොට ඒකට විකල්ප කීපයක් තියෙනවා. ඒකෙන් එකක් තෝරගන්නවා මිනිස්සු. ඒ අනුව ක්‍රියාත්මක වෙනවා. එතකොට මං යමක් සම්බන්ධව ක්‍රියාත්මක වෙන හැටියෙන් නෙමෙයි තරංග මහත්තයා ක්‍රියාත්මක වෙන්නේ. අපි දෙන්න ක්‍රියාත්මක වෙන හැටියෙන් නෙමෙයි අපේ නායක හඳුරු ක්‍රියාත්මක වෙන්නේ. ඒ හැටියෙන් නෙමෙයි අපේ පඬිතු හඳුරු ක්‍රියාත්මක වෙන්නේ. ඒ නිසා මිනිස්සු තමන්ට අනුව තමන්ට මේක පහසුවේ නිවැරදි ලේසියි කියලා හිතලා ක්‍රියා කරනවා. ඒ නිසා මේකෙදි නීතියත් එක්කම සදාචාරය කියන එක සහගාමීව ගමන් කරන්නම ඕනේ. ඒක තමයි විනය සහ ඉවසීම කියලා කියන එකෙන් අදහස් කරන්නේ.
එතකොට නීතියක් තියෙන්න ඕනේ. ඒකට අනුබද්ධිත සදාචාරාත්මක පිරිසක් ඉන්න ඕනේ. බුදුහාඳුරෝ සිද්ධ කළේ මේ දේ. භික්ෂු සංස්ථාව ඇති කළා. ඕවාද ප්‍රාතිමෝක්ෂය පළමු අභිසම්බෝධියේදී අනතුරු ආනාපාතිමෝක්ෂය නායකහාර සඳහන් කරපු විදිහට ඒ එක්කම ඒ අන පිළිපදින ප්‍රතිපත්ති ගෞරවක පිරිසක් ඒවට එකතු වුණා. එතකොට බුදුසසුන තුල සමාජයට ආදර්ශ ගන්න පුළුවන් විනයවත් ශික්ෂාකාමී භික්ෂු පිරිසක් ඇති වුණා. ඒ නිසා මේක සාමාන්‍ය සමාජය තුලත් මේ ආකාරයෙන් වෙන්න ඕනේ. දැන් බුදුදහමේ සඳහන් කරනවා මිනිස්සේ ක්‍රියාත්මක වෙනකොට තමන් සලකන්න ඕන කාරණා තුනක් තියෙනවායි කියලා. අත්තාධිපතෙය්‍ය, ධම්මාධිපතෙය්‍ය, ලෝකාධිපතෙය්‍ය. මිනිස්සෙක් යමක් කරන්න කලින් කල්පනා කරන්න ඕනේ අත්තාධිපතෙය්‍ය කරනදී මට මොන ආකාරයෙන් බලපායිද? ඒ කියන්නේ නීතිමය වශයෙන් දඬුවම් සහ මට ආත්ම ගෞරවයට මගේ කොයිතරම් හානියක් වෙනවද? තරංග මහත්තයා ආත්ම ගෞරවය ගැන සලකන්න නම් පුද්ගලයෙක් එයාට තියෙන්න ඕනේ හොඳ පසුබිමක්. හොඳ දෙමාපියෝ ඉඳලා තියෙන්න ඕනේ, හොඳ ගුරුවරු ඉඳලා තියෙන්න ඕනේ. තමන් ඒ සමාජයේ වගකිය යුතු කෙනෙක් බවට පත් වෙලා තියෙන්න ඕනේ. ඒතර අත්තාධිපතේය ධර්මතාවයේ සලකනවා නම් එහෙම කෙනෙක් එයා වැරද්දක් කරන්නේ නැහැ. ඊළඟට ලෝකාධිපතේය. එතකොට මං මේ කරන වැරැද්දට බාහිර ලෝකේ මොන ආකාරයෙන් ප්‍රතිචාර දක්වයිද? මං මේක කළාම මාව අවඥාවට ලක් කරයි, මට නීතියෙන් දඬුවම් දෙයි, මාව හෙලා දකි. ඒ කියන බය ඇති වෙන්න ඕනේ. ඒ වගේම ධම්මාධිපතේය. තමන් අදහන ආගම ධර්මයට අනුව ඒකේ විපාක කල්පනා කරන එක. මං මේ දේ කළොත් එහෙම මට මගේ ආගම ධර්මයට අනුව මට ලැබෙන විපාකය මොකද්ද? මම අපාගත වෙනවද? මට මොනවා හරි වෙනත් යම් අපහසුතාවයකටපත් වෙනවද? අන්න එහෙම කල්පනා කරනවා නම් මිනිසෙක් විනයවත් ශික්ෂාකාමී කෙනෙක් වෙනවයි කියලා ධර්මයේ සඳහන් කරනවා. ඒ නිසා අපි මේ මිනිස්සුන්ගේ හැදියාව සකස් කරනකොට ඒකෙදී නීතිය දැඩිව ක්‍රියාත්මක වෙන්න ඕනේ. ඒ වගේම මිනිස්සුන්ගේ අර ශික්ෂාකාමී බව විනයවත් පිරිසක් බවට පත් කරගන්න එක ඒක සකස් කරගන්න ඕනේ. ඒක කරන්න පුළුවන්කම තියෙන්නේ කෙනෙක්ගේ දරුවෙක්ගේ ආරම්භයේ ඉඳලා. දැන් අපි අද වෙනකොට පෙර පාසල් අධ්‍යාපනයේ වේවා, ඉන්පස්සේ ඇති වෙන මූලික අධ්‍යාපනයේ වේවා, ද්විතීයික අධ්‍යාපනයේ වේවා, අද මේ හැම දෙයක්ම හඹාගෙන යන්නේ රැකියා මූලික අධ්‍යාපනයක් හඹාගෙන යනවා. දැන් සමහර විට කෙනෙක් මේක මට ඇහෙනවා මේ රාජ්‍යයේ ඉහළම මට්ටමේ පවා මේ රැකියා මූලික අධ්‍යාපනයක් වෙන්න ඕනේ අධ්‍යාපනය කියන එක ප්‍රතිස්ථාපනය කරන්න හදනවා. ඒක සම්පූර්ණ වැරදි. අධ්‍යාපනය කියන්නේ රැකියා මූලික නෙමෙයි. අධ්‍යාපනය කියන්නේ මිනිස්සෙක් කරන අධ්‍යාපනයක්. මිනිස්සයා විනයගරුක කරන අධ්‍යාපනයක්. විනයගරුක ප්‍රජාවක් නැතුව අධ්‍යාපනයෙන් විතරක් රොබෝලා හරි ගස්සලා අපිට රැකියාව ලැබෙයි. හැබැයි සමාජයේ කොච්චර කල් පවතීද කියන එක ප්‍රශ්නයක්. ඒ නිසා මේ රටේ අධ්‍යාපන ක්‍රමය හදන්න ඕනේ පුංචි කාලේ ඉඳලා. ළමයා කොහොමද පාර මාරු වෙන්නේ? කොහොමද පාරේ අයින් වෙලා යන්නේ? කොහොමද වැඩිහිටියොත් එක්ක ක්‍රියා කරන්නේ? කොහොමද ආගමික පක්ෂයත් එක්ක ක්‍රියා කරන්නේ? ඒ කියන සදාචාරවත් මට්ටමත් එක්ක ඕනේ මේ අධ්‍යාපනයයි ආර්ථිකයයි දේශපාලනයයි සියලු දේ ගලාගෙන යන්න. එහෙම වුණොත් විතරයි විනයගරුක නීතිගරුක සමාජයක් හදන්න පුළුවන් වෙන්නේ. විනයගරුක නීතිගරුක සමාජයක් බිහි කරගන්නට අපි හැමදාමත් උත්සාහ කරනවා. ඒ උත්සාහය වෙනුවෙන් තමයි හැමදාමත් යාත්‍රා අපි දියත් කරන්නේ සමාජයේ ප්‍රගමනයක් බලාපොරොත්තු වෙලා. අපේ ගරු සභාපතිතුමන් රශාන්ත කාර්යපෙරමුතුමා, ඒ වගේම ප්‍රියන්ත කාර්යපෙරමුතුමා, අපේ උපදේශකතුමා, මේ වැඩසටහනේ නිර්මාතෘවරයා, එතුමා මේ වැඩසටහන පටන් ගන්නකොට මීට වසර කිහිපයකට පෙර සංකල්පයේ බවට පත් උනේ, අදහස බවට පත් උනේ යහපත් සමාජයක් බිහි කරන්න මාධ්‍යෙන් කරන්න ඕන මෙහෙවර කරන්න අපි වටිනා ගුවන් කාලයක් වෙන් කරන්න ඕනේ කියන කාරණාවත් එක්ක එය දැන් යම් තාක් දුරට බොහෝ දෙනෙක් වැළඳ ගන්න, එහෙම නැත්නම් බොහෝ පිරිසක් අපිත් එක්ක අපේ ආදරණීය ප්‍රේක්ෂකයන් බවට පත් වෙලා අපිට විවිධ අදහස් ඉදිරිපත් කරනවා. ඒ පිළිබඳව අපි මේ මොහොතේදී ඔබට ස්තුතිවන්ත වෙන්න අවස්ථාවක් කරගන්නවා. මොකද යහපත් දෙයක් කරනකොට ඒ වෙනුවෙන් ඔබේ ඇගීම ඉතාමත් වටිනවා අපිට හැම මොහොතකම. එවන් වූ කාර්යභාරයක් කරන්න අපේ නිෂ්පාදකතුමා සජීව බාලසූරිය හැම මොහොතකම උත්සාහ කරනවා. අද දවසේදී විශේෂයෙන්ම මහා සංඝරත්නය වැඩමවගෙන මේ මැදිරියම බොහොම ආලෝකමත් වෙලා තියෙන අවස්ථාව
අවස්ථාවක් විනය පිළිබඳව අපි කතා බහ කරනවා. බුදු පියාණන් වහන්සේගේ දේශනාව ආශ්‍රයෙන් අපේ ගෞරවනීය ස්වාමීන් වහන්සේලා වැඩසටහනට යම් ආරම්භයක් ලබාගෙන අද වර්තමාන සමාජය දක්වා මේ රැගෙන ආවා. මේ ගෞරවනීය ස්වාමීන් වහන්සේලාත් අර්ථයෙන් ධර්මයෙන් සමාජයට මහා මෙහෙවරක් කරමින් යන අතරතුර අපේ ගෞරවනීය ආරාධනාව පිළිගෙන දවසේ වැඩමවමින් මේ කරන කතා බහත් අපේ සමාජය යහපත් තැනකට ගෙන එන්නට මහා රුකුලක් වෙනවා කියන එක දැන් ඔබටත් පැහැදිලි. අපේ හඳුන්නේ මම ඔබ වහන්සේගෙන් කැමතියි දැනගන්න විශේෂයෙන්ම ඔබ වහන්සේ ආචාර්යවරයෙක් විදිහට ශිෂ්‍ය ප්‍රජාවත් එක්ක කටයුතු කරන කෙනෙක්. දරුවන්ගේ විනය සකස් කරගන්නට ගුරුවරයෙක් විදිහට වැඩිහිටියන් විදිහට තව මොන වගේ කාරණාද අපි සැලකිල්ලට ගන්නට ඕන විශේෂයෙන්ම පාසල, දහම් පාසල, පන්සල වැඩිහිටියන් මේ හැමදෙනාම මේ සඳහා දායකත්වය ලබා දෙන්න ඕන වකවානුවක් තමයි අපි මේ පසු කරගෙන යන්නේ. නැත්නම් අද සමාජයේ මෙහෙම හිට සමාජයේ තව කොයි තැනකට යයිද කියන ප්‍රශ්නාර්ථය අපි ඉදිරියේ තියෙන අවස්ථාවක් මේ. මම හිතනවා අපේ තේමාව හොඳ දිශානතියකට නතු වෙලා තියෙනවා කියලා. මොකද අපේ නායක හාමුදුරුවෝ අපේ පඬිත් හාමුදුරුවෝ වහන්සේලා ඒකට අවශ්‍ය කරන හොඳ උත්තේජනයක් ලබා දීලා තියෙනවා. එතකොට තරංග මහත්තයා දැන් මම සේවාව සිද්ධ කරන ශාස්ත්‍රයේ සම්බන්ධව ප්‍රශ්නයකුත් එක්කන් තමයි ඔබතුමා මගෙන් අහන්නේ. එතකොට මම හිතනවා මේකෙදී විශේෂයෙන්ම ස්වං සංවරය කියන එක අපි ඇති කරගත්තොත් හොඳයි කියලා ඇති කරන්න පදනමක් හැදුවොත් හොඳයි කියලා. බොහෝ දුරට අපි කතා දන්නවා. ඒ වගේම අපි කතා කරනවා. ඒ වගේම දැනුමට පමණක් සීමා වෙලා තියෙනවා. ආකල්පමය වශයෙන් ගොඩ නැගිලා නැති ස්වභාවයක් තමයි තියෙන්නේ. මේකට ප්‍රධානම හේතුව. දැන් අධ්‍යාපනය ලබා දෙනකොට කියනවනේ දැනුම, ආකල්ප, කුසලතා, ප්‍රායෝගිකත්වය කියලා. ඒ නිසා මේ අපේ ප්‍රශ්නේ තියෙන්නේ දැනුම තැනදී නතර වෙලා තියෙනවා. මේ අධ්‍යාපන ශාස්ත්‍රය ගත්තන් පස්සේ මානසික සංවර්ධන ක්‍රියාවලිය ගත්තන් පස්සේ මේ ඒ නිසා මම හිතනවා හරි ලස්සන අපේ නායක අපේ පඬිතුමා සිහිපත් කළා සෙන් කතාවක්. මට මේ කාරණාව ඔබතුමා අහනකොට සෙන් කතාවක් මතක් වෙනවා. සෙන් ගුරුවරයෙක් ළඟට මේ සටන් කලාවක් හදාරන්න එක්තරා මේ තරුණයෙක් එනවා. ආවයින් පස්සේ මේ සෙන් ගුරුවරයා ළඟට ඇවිල්ලා කියනවා මම සටන් කලාව හදාරන්න කැමතියි. ඒ නිසා මට සටන් කලාව උගන්වන්න කියලා. හොඳයි. මේ ආරාමේ සෙන් අධ්‍යාපනයේ සටන් කලාවත් උගන්වන්නේ පන්සල ඇසුරු කරගන්නේ. මේ ආරාමේ වැඩ කටයුතු කරනවා. මම සෙන් සටන් කලාව උගන්වන්න මේ ආරාමේ වැඩ කටයුතු ටිකට උදව් කරන්න ඕනේ. ඊපස්සේ දැන් මේ වැඩ කටයුතු ටික කරගෙන යනවා. හැබැයි සටන් කලාව උගන්වන්නේ නැහැ. සටන් කලාව උගන්වන්නේ නැහැ. දැන් මේ වැඩ කටයුතු ටික කරගෙන යනකොට එකපාරටම මේ සෙන් ආචාර්යවරයා ඔහු ළඟ තියෙනවා ලීයෙන් හදපු කඩුව. මේ ලීයෙන් හදලා තියෙන කඩුව එක පාටම ඇදලා අරගෙන මේ වැඩ කර ඉන්න අතරතුරදී මේ කඩුවේ අරගෙන පිටපැත්තට ගහනවා. අර පොජ්ජලයාගේ. ඒ ගහනකොටම බුදු අම්මෝ ගාලා කෑ ගහගෙන ඔහු එතනම ඇද වැටෙනවා. ඊපස්සේ නමුත් සෙන් ආචාර්යවරයා විධිමත්ව දන්නවා ඒ කඩුව පහරේදී කිසිම හානියක් වෙන්නේ නැහැ. නියමිත ක්‍රමවේදයක් තුළ ඔහු අත්දැකීමෙන් පරිණත බවකින් යුක්තව තමයි මේ ක්‍රියාවලිය සිද්ධ කරන්නේ. ප්‍රගුණ කරලා තියෙන මේ විෂයපතේ. ඒ නිසා අර කඩුපාර ගන්නවා ඔහු නමුත් නොසිතුන පැතුව විදියට සිද්ධ වුණ නිසා තමයි ඔහුගේ කැමර සද්දෙත් එක්කන් ඔහු බිම ඇද වැටෙන්නේ. ඔහු ටික වෙලාවක් ගියාට සාමාන්‍යකරණය වෙනවා. දැන් මේ වෙනකොට අවුරුද්දක් දෙකක් ගිහිල්ලා. මේ ආරාමේ මොහු මේ සටන් ශාස්ත්‍රය හදාරන්න ඇවිල්ලා. ඔන්න එක පහරක් ගැහුවා. ඉන්පස්සේ මේ සටන් ශාස්ත්‍රය හදාරන්න ආපු තරුණයා දැන් දන්නවා කොයි හෝ වෙලාවක මේ පහර නැවත වදින්න පුළුවන් කියලා. යම් තරමක අවධානයකින් ඉන්නවා. ඉන්පස්සේ යම් තරමක අවධානයෙන් ඉන්නකොට නොසතු නැපතු විදිහට නැවතත් අර ලීයෙන් හදපු කඩුවෙන් මේ ආචාර්යවරයා නැවත පහර දෙනකොට මොහු අතාල්ලලා බේරෙනවා. බලක්වීමක් සිද්ධ කරනවා. නමුත් ඇඟේ දැවටීමක් සිද්ධ වෙනවා. නමුත් අරතරන් හානියක් නැහැ. අරතරන් විලාපයකුත් නැහැ. යම් තරමක් ඊපස්සේ මොහුට මනසට නිකන් ලොකු සහනයක් ලැබෙනවා. ඇති යාන්තම් මට වලක්වලා බේරෙන්න පුළුවන්කමක් ලැබුණා කියලා. හැබැයි ඒ ස්වභාවය ඇති උනේ යම් තරමක අවදානමකින් හිටපු නිසා. අවදානයක් කියන එක උතුල තිබුණ නිසා. ඊපස්සේ මොහු කල්පනා කරනවා මගේ ඇඟේ දැවටීමකින් තොරව මේ ක්‍රියාවලියෙන් බේරෙන්න නම් එහෙමනම් කොයි හෝ වෙලාවකදී මේ පහර දීම සිද්ධ වුණොත් එහෙම මම කොහොමද වැළකෙන්නේ කියන එක. ඒ වෙලාවේ මේ
වෙලා දැන් අවුරුදු 4ක් විතර වෙනවා. දැන් අවුරුදු 4ක් විතර වෙනවා. ඒ අවුරුදු 4 පහු වෙලා තවත් අවුරුද්දක් දෙකක් ගියාට පස්සේ ඔන්න නොසිතූ නොපැතූ විදිහට මේ සෙනාචාර්යවරයා නැවත අර කඩු පහරක් එල්ල කරනවා. එල්ල කරනකොට මොහු ඇඟේ දැවෙටෙන්නේ නැතුව මොහු පැත්තකට වෙලා සටන් කලාව කියනන මූ වෙනවා කියලා ඒ පැත්තකට වෙලා මේ කඩුව හිස් අවකාශයේ යොමු කරන්න මොහු සමත් වෙනවා. ඉන් පස්සේ දැන් ඔන්න අවුරුදු 7ක් වගේ ගිහිල්ලා. ඔහුගේ ඉවසීමක් දැන් අපිට දැනෙනවා නේද? දැන් ඉවසීමත් මේත් එක්කන් ඇති වෙලා ඒ වගේම තමයි දැන් ඊළඟට ඔන්න අවුරුදු 10 දී වගේ මොහු පහරක් එල්ල කරනවා. කිසිම ප්‍රශ්නයකින් තොරව හිස් අවකාශයේ අර කඩුව යනවා. මේ පහර කිසිම ආයාසකින් තොරවම මොහු බේරීමක් සිද්ධ වෙනවා. මෙතනදී තරංග මහත්තයෝ මම මේකදී සිහිපත් කරන්නේ මොහු ප්‍රකාශ කරනවා ආචාර්යවරයා ඔබට දැන් සෙන් සටන් කලාව උගන්වන්න සුදුසු කාලේ ඇවිදින් තියෙන්නේ. අවුරුදු 10ක් ගිහිල්ලා. අවුරුදු 10ක් ගියේ තැන තමයි මොහුට මේ සටන් කලාව හදාරන්න අවශ්‍ය කරන මානසික පරිසරය හැදුවේ. ඇත්තටම මොහු අවුරුදු 10ක් ඉවසුවේ නැත්නම් ඔහුට සටන් කලාව හදාරන්න අවස්ථාව ලැබෙන්නේ නැහැ. ඒ වගේම තමයි මේ ඉවසීමත් එක්කම මම මේ දහමත් එක්ක අධ්‍යයනය කරනකොට මට දැනෙන දේ තමයි යෝනිසෝ මනසිකාරය කියන එක අවශ්‍යයි. සිහි කල්පනාව කියන එක. ඉවසීමට ප්‍රබලම කාරණාව තමයි යෝනිසෝ මනසිකාරය. ඒ කියන්නේ සිහි කල්පනාව. මේ යෝනිසෝ මනසිකාරය තුළින් තමයි හැම වෙලාවකම ඉවසන්න පුළුවන්කමක් තියෙන්නේ. හරි ලස්සන කතාවක් තියෙනවා. මේ මම මෙතුමාගේ නම සිහිපත් කරාට කමක් නැහැ කියලා මම හිතනවා. මොකද මහාචාර්ය සුමනපාල ගල්මන්ගොඩ මේ එතුමා දවසක් නගරයේ තමන්ගේ කාර් රථයේ තමන්ගේ පවුලේ පිරිසත් එක්කන් ගමනක් යනකොට බස් රථයක් එක පාටම මොහුගේ වාහනේ නොහැප්පි 99න් බේරුණා කියලා කියන්නේ හැප්පෙන්නේ නැතුව බේරෙනවා යම් තැනකදී. ඊන් පස්සේ මේ සුමනපාල ගල්මන්ගොඩ මහාචාර්ය මෙතුමා ඇත්තටම ධර්මයේ සහ ඒ වගේම ශාස්ත්‍රය පිළිබඳ හොඳ හදාරීමක් සිදු කරලා තියෙන මෙතුමා කියන ඒ වෙලාවේ පුදුම කේන්තියක් ආවේ කියලා. ඒ වෙලාවේ පුදුම කේන්තියක් ආවේ. ඒ වෙලාවෙම වීදුරුව පාත් කරලා අත දික් කරලා මොහු කියනවා කොහෙද මිනිස්සු යන්නේ කියලා බස් එකේ රථයේ මිනිස්සයාට අත දික් කරලා අහනවා කියලා. ඒ අහනකොටම බස් එකෙන් පිරුතරක් ලැබෙනවලු ඒ ඩ්‍රයිවර්ගෙන් මම යනවා අනුරාධපුරේ ඔබතුමත් එනවද කියලා ඇහුවලු. ඇත්තටම බලපුවාම අනුරාධපුරේ තමයි මේ බස් එක යන්නේ. එතුමා කියනවා මනසට හාස්‍යයක් උත්පාදනය වුණා කියලා. හාස්‍යයක්ද? ඒ කතා කරන භාෂාව තුළ අපි සමහර වෙලාවට අපි විනය කැඩෙන තැන් තියෙනවා. නොහික්මන තැන් ඇති වෙනවා. හැබැයි කතා කරන භාෂාව නිසා, කතා කරන වචනය නිසා සමහර වෙලාවට ප්‍රශ්න ඇති වෙනවා, ගැටලු ඇති වෙන අවස්ථා තියෙනවා. මේ හැම දෙයකටම බලපාන්නේ යෝනිසෝ මනසිකාරය සහ බුද්ධිමත්ව කටයුතු සිදු කිරීම. ඒ වගේම තමයි මේ ඉවසීම කියන කාරණාව තවත් ප්‍රායෝගික කාරණාවක් කිව්වොත් එහෙම තව තැනකදී මම උපමාවකුත් එක්කන් සිහිපත් කරොත් අපි කියනවානේ අර තියෙනවා කොකාට වාරයයි නම් තිත්තයාට දෙවාරයක් කියලා එහෙම සමාජයේ මතයක් තියෙනවානේ. කොකා කතාවක් තියෙනවා එහෙම කාරණාවක්. එතකොට මෙතනදී කොකාට වාරයක් නම් තිත්තයාට දෙවාරයක් කියන කතාවක් ගොඩනැගිලා තියෙනවා. මේකේ හරි ලස්සන කතාවක් කියන්නේ. හැබැයි අපි මේ ඉවසීම කියන ක්‍රියාවලිය පුරුදු කරන්න ඕනි. අර තිත්තයාට දෙවාරයක් එනවා, මට අවස්ථා දෙකක් එනවා, කොකා මට මේ වගේ හිංසාවක් කරා නම් හිටපන් උඹට වැඩක් දෙන්නම් කියලා ඒ කාලපරාසයක් ඉවසන එක නෙවෙයි. ඉවසනවා කියලා කියන්නේ කොයි වෙලාවෙ හරි උඹට මං බැටේ දෙනවා. කොයි වෙලාවෙ හරි උඹට පාඩමක් උගන්වනවා කියන එක නෙවෙයි ඉවසීම කියන්නේ. මානසික සංවරයක්. මානසික සංවරය කියන්නේ ඒ මානසික සංවරය ගොඩ නැගෙන්නේ ස්වං සංවරය. මේ මම හිතන්නේ තරංග මහත්තයෝ මම දැක්කා YouTube එකේ වීඩියෝ එකක් ජපානයේ පාසල් ශිෂ්‍යයෙක් දරුවෙක් පාර මාරු වෙනවා. සමහර වෙලාවට අපේ නායකහලා දැක්කත් දන්න මේ අන්තර්ජාලයේ තිබුණේ ඒ දරුවා කහිරෙන් තමයි ඒ මාරු වෙන්න තියෙනවා තැනක්. එතනදී මාරු වෙනවා. මාරු වෙලා මෙයා ඒ මාරු වෙන්නේ හරිම ක්‍රියාශීලීව. මෙයා හරිම ක්‍රියාශීලීව මාරු වෙලා අනිත් පැත්ත හැරිලා ඒ වාහන වලට ආචාර කරනවා. වාහන වලට ඔහු ඔළුවේ එයාලගේ ආචාර ක්‍රම වේදේ දන්නවනේ. හිස නමලා
ආචාර කරනවා. ශරීරේම නමලනේ ආචාර ඔව් කරන්නේ. ඒක මහ පුදුම සංවර බවක්. ඒ කියන්නේ මම හිතන්නේ අද කහයිරෙන් මාරු වෙන්නේ සමහර වෙලාවට ඔහුන්ට ලියාපදිංචි කරලා දුන්න තැනක් විදිහට තමයි සමහර වෙලාවට කහවිරේ. Tamanට තියෙනවා. ඒක මාරු වෙන්න Tamanට තැනක් තියෙනවා. හැබැයි එතන අපි කල්පනා කරන්න ඕනේ ඒකයි මම කියන්නේ යෝනිසෝ මනසිකාරය කියලා. තව කෙනෙකුට බාධාවක් නොවන විදිහට. තව කෙනෙකුට. ඒ වගේම අපි තරංග මහත්තයා ශ්‍රීපාත් කරා වගේ සිහිපත් කරන්නේ මේක ප්‍රායෝගිකව අනුගමනය කරන්නේ කොහොමද කියන කාරණාවදී මම සිහිපත් කරන්නේ අද වර්තමාන තාක්ෂණයේ දියුණු වෙන්නේ. අද මට මහත්මයෙක් සිහිපත් කරා හාමුදුරුවනේ ජීවත් වෙනවා නම් ජීවත් වෙන්න හොඳම රටක් තමයි ජපානය කියලා. මම කිව්වා ඇයි? ලංකාව ජීවත් වෙන්න හොඳ රටක් නෙවෙයිද? නෑ හාමුදුරුවනේ. එහි නීතියත් එක්ක හරිම මිනිස්සුන්ට පුදුම විදිහට මානුෂික තත්ත්වයක් තියෙනවා. ඒක හේතුව තමයි හැම කෙනෙකුටම එක හා සමානව නීතිය ක්‍රියාත්මක වෙනවා. ඒක තමයි ජපානයේ ජීවත් වෙන්න තියෙන හොඳම පරිසරය තියෙනවා කියලා කියන්නේ. එතකොට නීතියක් රටක ක්‍රියාත්මක වෙන්නේ නැත්නම් ඇත්තටම අපේ හැම කෙනෙකුටම මානසික අසහනකාරී බවක් ඇති වෙනවා. ඒ හේතුව කියවම දැන් වරදක් කරපුවාම මිනිස්සෙක් ඒ වරද නව තාක්ෂණයේ තියෙනවනේ. ඒ නව තාක්ෂණ අපේ නායක හඳුර සිහිපත් කරා කෝටි ගණන් වියදම් කරලා කැමරා හයි කරලා තියෙනවා කියලා. එතකොට මේ කැමරා තුලින් ජපානයේ සිද්ධ කරන්නේ යම් ආකාරයෙන් වරදක් වෙච්ච ගමන් දඩකොලේ හෝ වෙන්න පුළුවන් මොන යම් හෝ වරදක් කරා වෙන්න පුළුවන්. ඒ කෙනාට දඩය අය එයා දන්නවා අනිවාර්යයෙන්ම වැරදක් සිද්ධ වුණොත් තමන්ගේ ගෙදෙට්ට දඩගොලේ එනවා කියලා. ඒ නිසා ඔහු දන්නවා කොහෙන්වත් තමන්ට බේරෙන්න බෑ කියලා. ඒ තමයි රටේ තියෙන මං හිතන්නේ නීතිය. ඒ රටේ නීතිය. ඒ නීතිය තුලින් ස්වං සංවරය කියන එක ඔහු හදලා තියෙනවා. ඒ ස්වං සංවරය තුල රට අර එතුමා මම කිව්ව මහත්මයා කියනවා වගේ ජීවත් වෙන්න සුදුසුම පරිසරයක් නිර්මාණය කරලා තියෙනවා. ස්වං සංවරය ඇති කරලා හැම කෙනෙකුටම ඒ විනයගරුක පද්ධතියක් බවට පරිවර්තනය කරන්න අවශ්‍ය කරන පැතිකඩ හදලා තියෙනවා. අවේදු අඳුර දුරු කරන්නට යාත්‍රා ක්‍රියාත්මක වෙන වෙලාව හැම සෝන්දා දවසකම රාත්‍රියේ අපි ඔබ සුපුරුදු හිතවත්කමත් ලෙන්ගතුකමත් ආදරයත් එකතු කරගෙන මුණ ගැහෙනවා. අද දවසෙත් එවැනි ඌ වැඩසටහනක අවසන් භාගය කරා කෙමෙන්ට් වෙන අපි ළඟා වෙන මොහොතක අපි ඔබටත් ස්තුතිවන්ත වෙනවා නැවත වතාවක් මේ මධ්‍යම රාත්‍රියේ වෙනතෙක් අපිව බලමින් අපිව නරඹමින් අපිත් එක්ක රැඳිලා හිටියාට ඒ බව මතක් කරමින් සිහිපත් කරමින් මේ ස්තුතිය ඔබ හමුවේ තබමින් මේ මොහොතේදී අපි වැඩසටහන නිමවට යන වෙලාවේදී අර අපේ අහලා තියෙන කතාවක් තියෙනවා ඉවසලා බැරිම තැන තමයි මම එහෙම කළේ කියලා සමහරු කියනවා. එහෙම කියන කට්ටිය අපිට උඟක් හම්බ වෙනවා ඔය බන්ධනාගාරයේදී. එහෙම නැත්නම් දඬුවම් විදින අවස්ථාවලදී ඒ ඊළඟ මොහොතත් ඉවසුවනම් කොච්චර වටිනවද කියලා ඔවුන් කියනවා. ඔබටත් අහන්න දකින්න ලැබිලා ඇති. එහෙමනම් අපේ ඉවසීමත් එක්ක කරන්න පුළුවන් හුඟක් දේවල් තියෙනවා. අපේ හඳුන්නේ වැඩසටහන නිමාවට යන මොහොතේ මේ සියලු දේවල් එකතු කරලා කැටි කරලා යම් පණිවිඩයක් අපේ ප්‍රේක්ෂකාගාරයට ඔබ වහන්සේ ලබා දෙනවා නම් හරි වටිනවා. තරංග මහත්තයෝ මම මේ ඉවසීම කියන කාරණාව මෙහෙම අවසන් කරන්න මම අවශ්‍ය කරන පදනම හදලා දෙන්න. පේතවත්වයේ තියෙනවා අජකර ප්‍රේතයයි කතාව. මේට ගෞතම බුදුරජාන් වහන්සේ ප්‍රේතෙක් දැකලා ඒ ප්‍රේතයාගේ ස්වභාවය තමයි මුඛයෙන් ගින්දරක් පිට වෙලා ඒ මුඛයෙන් ගින්දර ඇතුල් වෙලා ඒ ඇතුල් වෙන ගින්දර නිසා වලගේ පැත්තෙන් පිච්චීගෙන ගිහිලා නැති වෙනවා. ඊළඟට වලගේ පැත්තෙන් ගින්දරක් ඇවිල්ලා වලගේ පැත්තෙන් ඇති වෙන ගින්දර මුඛයෙන් පිට වෙනවා. මේක තේමා කරගෙන මේ පිඹුරා කියන කාරණාව අජකර කියලා කියන්නේ පිඹුරාට කියන වචනයක්. එතකොට මේ පිඹුරා කියන කාරණාව තේමා කරගෙන මේට කල්ප ගානකට ප්‍රථමයෙන් පහළ වුණු කශ්‍යප බුදුහාඳුන කාලේ සිද්ධ වෙන සිද්ධාන්තයක් පඨම අක්කාන්තික සූත්‍රයටත් හරි සම්බන්ධයි. මේ කාරණාව උදාහරණයක් විදිහට සිහිපත් කරන්නේ. එතකොට මේ ප්‍රේතයා පිඹුරෙක් වෙලා මේ භවයේ තුල මෙහෙම වේදනාව විඳින්න හේතුව. එතකොට හේතුව විදිහට සිහිපත් කරනවා දවසක් මනුෂ්‍ය භවයක මේ පිඹුරා උප්පත්තිය ලබනවා. මේ භවයේ උප්පත්තිය ලැබලා මොහුගේ ස්වභාවය තමයි දලිකුණු ගාගෙන අම්බලමකම තමයි මොහු වාසය කරන්නේ.
දලිකුණු ගාගෙන අම්බලකම වාසය කරන මොහු නිතරම කේන්තියෙන් තමයි තරහෙන් තමයි ඉවසීමකින් තොරව තමයි ක්‍රියා කරන්නේ. මේ ක්‍රියා කරන මොහු අම්බලමේ සිටිනකොට ඒ අම්බලම අදාළ නගරයේ ඉන්නම සිටුවරයෙක්. ඒ සිටුවරයා තමන්ගේ අතවැසියෙකුත් එක්ක කාශ්‍යප බුදුහාඳුර බැහැ දකින්න උදේ හවස ගමන් කරනවා. ඔය අතවැසිය දවසක් දකිනවා මේ අම්බලමේ ඉන්න මේ අපිරිසුදු පුජ්‍යලයා. දැකලා සිටුවරයාට කියනවා සිටුතුමනි අමුතු පුජ්‍යලයෙක් ඉන්නවා. ඒ පුජ්‍යලයා අමුතු පුජ්‍යලයා දැක්කයින් පස්සේ අමුතු පුජ්‍යලයා දැකලා මේ සිටුවරයා කියනවා හොරෙක්ද කොහෙද? ඒ පුජ්‍යලයා දැක්කහම කියන කාරණාව. ඊට පස්සේ මේක ඇහෙනවා. අර පුද්ගලයාට ඇහෙනවා. අර පුජ්‍යලයාට ඇහෙනවා. ඇහුණාට පස්සේ පුජ්‍යලා තීරණය කරනවා කවුද දන්නේ මට හොරා කිව්වේ? කවුද දන්නේ මට හොරා කිව්වේ? ඔකට හොඳ පාඩමක් උගන්වනවා. කවුරු වුණත් කමක් නැහැ. මොහු හොයනවා කවුද කියලා. මේ නගරයේ ඉන්න ධනවත් සිටුවරයෙක්. මොහුගේ ආර්ථික පදනම හැදෙන්නේ කොතනද? මේ ඔහුට තියෙනවා විශාල වෙල්යාය. මේ වෙල්යාය මත තමයි මේ ආර්ථික පදනම ඔහුට හැදෙන්නේ. හිටපම් මොහුට හොඳ පාඩමක් උගන්වන්න. මොහුට හොඳ පාඩමක් උගන්වන්න. ඉන්පස්සේ මොහු කරන්නේ අර වෙල්යායටම ගිනි තියනවා. වෙල්යායටම ගිනි තියනවා. වෙල්යායම ගිනි ගන්නවා. මොහු නැවතත් ඉන්පස්සේ සිටුවරයා සහ ඒ ජීවත් වෙන මිනිස්සු මේ ජීවත් වෙන ඒ වෙල්යායෙන් ජීවත් වෙච්ච මිනිස්සු ඉන්නවානේ. ඒ කුඹුරු කරපුවාම ඒ සිටුවරයාට මුදල් දෙනවා. ඒ සිටුවරයා නිසා ඒ මිනිස්සු ජීවත් වෙන මිනිස්සු මහා විලාපයක් කරනවා. අනේ සිටුතුමනි අපේ වෙල්යාය අපි ජීවත් වෙන්න මොකක්වත් නැහැ. අපිට වෙල්යාය ගිනි ගත්තා. වෙල්යාය විනාශයි කියලා කියන. නැවත වගා කරනවා. නැවත වගා කරනවා. නැවතත් ගිනි තියනවා. මේ වගේ හත්වතාවක් ගිනි තියනවා. හත්වතාවෙම මේ සිටුවරයා වගා කරනවා. මේ මිනිස්සයා කල්පනා කරනවා මේ මිනිස්සයාට මෙතනට ගිනි තිබ්බා කියලා හරියන්නේ නැහැ. ඊපස්සේ මොහු තීරණය කරනවා තමා වාසය කරන්නේ කොහෙද? සිටුමාලිගාවක මහල් 7කින් යුක්ත සිටුමාලිගාවක්. මේ මහල් 7කින් යුක්ත සිටුමාලිගාවට ගිහිල්ලා මේ මාලිගාව රහසිගතව ගිනි තියනවා. ගිනි තිබ්බට පසුව මේ මාලිගාව ගිනි ගත්තට පස්සේ නැවත මේට වඩා ලස්සන සිටුමාලිගාවක් හදනවා සිටුවරයා. ඊපස්සේ තීරණය කරනවා මේක කරලත් හරියන්නේ නැහැ. මොහු මේ උදේ හවස යන්නේ කොහෙද? ඒ උදේ හවස යන තැන බලලා ඉවර වෙලා කවුද ළඟට යන්නේ? කාශ්‍යප බුදුහාඳුර බැහැ දකින්න. කාශ්‍යප බුදුහාඳුර බැහැ දකින්න යනවා තීරණය කරනවා මොහු නිසා තමයි මේ මිනිසයා කඩා වැටෙන්නේ නැත්තේ. විනාශ වෙන්නේ නැත්තේ. ඒ නිසා මොහුගේ ආරාමෙ ගිනි තියනවා කියලා මේ කාශ්‍යප බුදුහාඳුරගේ ආරාමේ ගිනි තියනවා. ඒ ආරාමේ ගිනි තියලා ඒ ආරාමෙ ගිනි තිබ්බෙන් පස්සේ මේ සිටුවරයා ඒ ආරාමයට වඩා ලස්සන ආරාමයක් හදලා දෙනවා. මේ මිනිස්සයා මීදිලා ගිහිල්ලා අජකර ප්‍රේතයා කියලා ප්‍රේතෙක් විදිහට මේ උප්පත්තිය ලැබලා වේදනාවටපත් වෙනවා. ඒ පිඹුර තමයි මේ ගිනි ගන්නේ. මේ ගිනි ගන්නේ මහා සංඝරත්නයට සිහිපත් කරනවා. මේ ඒ පිඹුරු භවයක උප්පත්ති ලැබෙන ප්‍රේතෙක් විදිහට මේ පිඹුරු වේශයක් තියෙන ප්‍රේතයාගේ. ඒ කියන්නේ පිඹුරු වේශයක් තියෙන්නේ මේ පිඹුරෙක් ස්වභාවයෙන් යුක්තව ඉන්නේ මේ ප්‍රේතේ. මේ ප්‍රේතයා මේ විදිහට උප්පත්ති ලබන්න හේතු වුණු කාරණාව තමයි අර ඉවසීමකින් තොරව ක්‍රියා කිරීම. තරංග මහත්තයෝ ඉවසීමකින් තොරව ක්‍රියා කරනකොට මුළු සමස්ත සමාජයේම අගතියටපත් වෙනවා. මුළු සමස්ත සමාජයේම පිළිලයක් බවට පත් වෙනවා. ඉවසීමකින් ක්‍රියා කරොත් පාලකයෙක් වෙන්න පුළුවන්. ඒ වගේම ගෙදරක අම්මා කෙනෙක් වෙන්න පුළුවන්, තාත්තා කෙනෙක් වෙන්න පුළුවන්, ආයතනයක ප්‍රධානියෙක් වෙන්න පුළුවන්, දරුවෙක් වෙන්න පුළුවන්, ඕනෙම කෙනෙක් ඉවසීමෙන් ක්‍රියා කරන්න. ඉවසීමට අපි හැම කෙනෙක්ම සිහිපත් කරනවා ඉවසීම කියන්නේ විනයගරුක බව. මේ විනයගරුක බව අධ්‍යාපනයෙන් දෙනවා, ඒ වගේම ආගමෙන් දෙනවා, ඒ වගේම සමාජයෙන් දෙනවා. මේ අධ්‍යාපනයෙන් දෙන ඒ විනයගරුක බව, ආගමෙන් දෙන විනයගරුක බව, පවුලෙන් දෙන විනයගරුක බව, සතර බ්‍රහ්ම විහරණ අපේ අම්මා තාත්තා කියලා දෙනවනේ දරුවන්ට. ඒ තුලින් ගොඩ නැගෙන මානසික ප්‍රවර්ධනයක් තමයි ඉවසීම සහ විනයගරුක බව කියන්නේ. ඒ මානසික ප්‍රවර්ධනයේහි ප්‍රතිමූර්තිය තමයි මේ විනයගරුක සමාජයක් තුළ අපි දකින්න ලැබෙන ශිෂ්ට සම්පන්න සදාචාරාත්මක සමාජ පසුතලය. ඒ නිසා මේ ශිෂ්ට සම්පන්න සමාජ පසුතලයක් නිර්මාණය වෙන්න අජකර പ്രേත වස්තුවේ සඳහන් කරපු මේ പ്രേත කතාවත් പ്രേත වස්තුවේ සඳහන් වෙන මේ කතාවත් මම හිතනවා සෑහෙන උත්තේජනයක් වේවි මේ සමාජයේ ගොඩනගා ගන්න කියලා. ඒ නිසා ඉවසීමකින් යුක්ත මිනිසෙක් වෙන්න හැම කෙනෙකුටම අවශ්‍ය කරන
පදනම මේ ධර්ම සාකච්ඡාව තුළින් ගොඩනගේවා කියලා ප්‍රාර්ථනා කරනවා. බොහොම පිං අපේ හඳුන්නේ හොරෙක්ද කොහෙද කියලා කියපු වචනේ එතනින් ඉවසලා ඒක අමතක කරලා දැම්මා නම් ඔය කියපු දේවල් කිසි දෙයක් සිද්ධ වෙන්නේ නැහැ. ඉවසීමේ වටිනාකම අපිට එතනින් හොඳට පැහැදිලි වෙනවා. අවසරයි අපේ හඳුන්නේ වැඩසටහන නිමා කරන්න බොහන්සෙන් අපි යමක් බලාපොරොත්තු වෙනවා. තරංග මහත්තයා බුදුරජාණන් වහන්සේ න්‍යායාත්මකව නෙමෙයි ප්‍රායෝගිකව විනයගරුක සමාජයක් හැදුවා. එක සැරයක් බිම්බිසාර රජතුමාව අරන් යනවා බුදුහාරංග මුණ ගැහෙන්න. කැලෑවක 500ක් භික්ෂුන් වහන්සේලාත් එක්ක වැඩ ඉන්නවා කියලා. රජතුමා යනකොට එක පුංචි සද්දයක්වත් නැහැ. කැලේ ඇතුළට එක්කන් යනවා රජතුමා බය වෙනවා. 500ක් ඉන්නවා කිව්වහම මෙහෙම නිශ්ශබ්දතාවයක් තියෙන්නේ කොහොමද? මේ මම මරන්න අරන් යන්නේ කියලා. හැබැයි බුදුහාඳුරෝ 500ක් භික්ෂූන් එක්ක වැඩ ඉන්නවා දැක්කහම රජතුමා විශ්වාස කරන්නේ ඒ තරම් විනයගරුක සමාජයක් බුදුහාඳුරෝ ප්‍රායෝගිකව හැදුවා. ඒ වගේ ඉවසීම කියන එක බුදුහාඳුරෝ තමන්ගේ චරිතයෙන්ම පෙන්වුවා. අක්කෝසක භාරද්වාජ බ්‍රාහ්මණයා නිවසට දානෙට ආරාධනා කරලා දානෙට වැඩියේ බුදුහාඳුරන්ට හොඳටම බයිනවා. අපි කියන්නේ අමුතෙත් කුණු හරපෙන් බයිනවා කියලා. හොඳටම බයිනවා. ඒක බොහොම ඉවසීමෙන් අහන් හිටව බුදුහාඳුරෝ බ්‍රාහ්මණයා බැනලා ඉවරුණාන් පස්සේ අහනවා බ්‍රාහ්මණය ඔබේ ගෙදරට නෑ වෙනවද? එනවා. සලකනවද? ඔව් මං ආවම හොඳට සලකනවා. බැරි වෙලාවත් ඔබ හදන ආහාර පාන ඒගොල්ලෝ කෑවේ නැත්තම් ඒවා මං කනවා. එහෙනම් මට මෙච්චර බැනපු එක මං බාර ගන්නෑ ඔබම බාර ගන්න. සා බුදුහාඳුරෝ මේ ඉවසීමයි ඒ වගේ විනයයි කියන එක ප්‍රායෝගිකව හරි ගැස්සුවා. ඒකට ඕන කරන මාර්ගයේ දේශනා කළා. බුදුහාඳුරෝ දේශනා කරනවා නතං කම්මං කතං සාදු යං කତ୍වා අනුතප්පති යස්ස අස්සුමුකෝ රෝදං විපාකං පටිසේවති. හිතන්න කියනවා සමස්ත සමාජයට තමන් දෙයක් කරනකොට ඒක නතං කම්මං ඒක නොකරනවා නම් සාදු හොඳයි. බුදුහාඳුරෝ කරන්න එපා කියලා නීති පනවන්නේ. නොකරනවා නම් හොඳයි යං කତ୍වා අනුතප්පති. ඒ දේ කරලා පස්සේ කාලෙක පසුතැවෙන්න වෙනවා නම් තරංග මහත්තයා කිව්ව විදිහට සිරගෙයි ඉන්න අය තවත් ඉවසුවේ නැතුව ඒ තැවෙන්න වගේ. එනිසා යස්ස අස්සුමුකෝ රෝදං යම් කිසි දවසක කඳුළු වැකුණු මුහුණින් යුක්තව විපාකං පටිසේවති. ඒක විපාකේ විඳින්න වෙනවා නම් අජකර ප්‍රේතයට වගේ තමන්ගේ එක වචන ඉවසන්න නැතුව ක්‍රියාත්මක වීම තුළ තමන්ගේ ගතම දැවෙන විපාක වින්දා වගේ නොවන තැනට ඉන්නේ කියන එක බුදුහාඳුරෝ මේ සමස්ත සමාජයට පණිවිඩයක් හැටියට දෙනවා. බොහොම බෙන් අපේ හඳුන්නේ. එමනම් අද දවසේ වැඩසටහනේ සමස්තය පිළිබඳව කතා බහ කරගෙන සියල්ලකින්ම සමුගෙන යන්න සුදුමලා ඉන්න මොහොතක මම ඉතාමත් ගෞරවපූර්වක නමස්කාර පූර්වක බොහන්සට ආරාධනා කරනවා. මේ සියලු දේ එකතු කරගෙන අපේ ප්‍රේක්ෂකයන්ට යම් පණිවිඩයක් ලබා දෙන්න. ඔව් තරංග මහත්තයා මේ දැන් අපිට ඕන ප්‍රායෝගිකව ක්‍රියාත්මක වන ඉවසීමක් සහ විනයක්. ඒක නිසා පොතපතට හරි එහෙම නැත්නම් න්‍යායට හරි සීමා වෙන දෙයක් නෙවෙයි. ඒක නිසා අපට ඕන ප්‍රායෝගිකව. ඒ කියන්නේ මේ වර්තමාන සමාජය හැදෙන්න. එහෙනම් අපි හදා ගන්න ඕන මොන අංශයේද? සිය ගොඩනගන එක පැත්තක් තමයි පවුල. රට ගොඩනගන තැන තමයි පාර්ලිමේන්තුව. එහෙනම් මෙන්න මේ දෙපැත්තෙන් තමයි විනය එන්න ඕන. මොකද විනය නීති සම්පාදනය කරන්නේ නැත්නම් නීති සම්පාදනය කරන්නේ පාර්ලිමේන්තුව. එතකොට මේ පැත්තෙන් පෞල් ඒකකය සමාජයේ ගොඩනගන පෞල් ඒකකය යහපත් වුණොත් විනයගරුක වුණොත් අම්මලා තාත්තලා දරුවන්ට ශික්ෂණය ඉගැන්වුවොත් gedara තියෙන නීති රාමුවට අනුව දරුවා ක්‍රියාත්මක වෙන්න හැඩගැස්සුවොත් ඒ දරුවා සමාජයටත් ගියාම අර විනය පිළිපදින දරුවෙක් බවට පත් වෙනවා. ඒක නිසා තමයි දරුවෝ කොටසක් හොඳ කොටසක් නරක. සුභග කියලා ළමා පිරිසක් ඇති වෙන්නේ අන්න ඒකයි. ඒ වගේම නීති හදන අනිත් පැත්තෙන් පාර්ලිමේන්තුව. පාර්ලිමේන්තුවේ අපට පේනවා මොන තරම් ඉවසීමෙන් තොරව මොන තරම් විනයෙන් තොරව කටයුතු කරන ආකාරය අනිත් දරුවෙකුට අර බැල්කනියේ ඉඳගෙන අතවසෙම අර මේ ගැලරියේ ඉඳගෙන බලන්න පුළුවන්ද හිතෙනවා මේ අය කතා කරන දේ මේ ආදර්ශය දෙන්න ඕන දේ. ඒ නිසා පාර්ලිමේන්තුව ඒ පැත්තෙන් හරියට ඒ
ජනාධිපතිවරයාගෙන් පටන් ගත්තාම අගමැතිවරයාගෙන් පටන් ගත්තාම මැති ඇමතිවරුන්ගෙන් පටන් ගත්තාම පක්ෂ විපක්ෂ මන්ත්‍රීවරුන්ගෙන් පටන් ගත්තාම ඒ පැත්ත සකස් වුණොත් මේ පැත්තෙන් පවුල් ඒකකය සකස් වුණොත් අන්න ප්‍රායෝගික විනයගරුක ශික්ෂණය සහිත ඉවසීමෙන් යුක්ත ජන සමාජයක් නිර්මාණය කරන්න පුළුවන් වෙයි. අපිත් එයට දායක වෙමු. සමාජයේ පුංචිම තැනින් පටන් අරගෙන අපි උසස්ම තැන කියලා කියන තැන උසස්ම වුණොත් හොඳයි කියලා තමයි ඔබ වහන්සේලා දේශනා කරන්නේ පැහැදිලි කරලා දෙන්නේ. එහෙම වුණා නම් ඒ විනය ඇති වුණා නම් සමස්ත සමාජයේම රටම විනයගරුක ඉවසීම තියෙන බොහොම හොඳ තැනක් බවට පත් කරගන්න අපිට ඉඩකඩක් ලැබෙයි. අද දවසේ අපේ ගෞරවනීය ආරාධනාව පිළිගෙන වැඩම වදාළ මේ මහා සංඝරත්නය මේ දේශනා කරපු වටිනා කරුණු කාරණා ඔබේ හිතේ හදවතේ ගැඹුරුම තැන සටහන් කරගෙන නවතින්නේ නැතිව ඒ ප්‍රායෝගිකව ක්‍රියාත්මක කරයි කියන බලාපොරොත්තුවයි අපේ තියෙන්නේ. එහෙම ප්‍රායෝගිකව ක්‍රියාත්මක කිරීමයි අපේ බලාපොරොත්තු බවට පත් වෙලා තියෙන්නේ. එවිටයි අපි මේ වටිනා ගුවන් කාලයක් වෙන් කිරීමෙන් අපි ලබන සතුට අපිට ලබන්න ඉඩකඩක් ලැබෙන්නේ. ඒ සඳහා ඔබත් ඔබේ දායකත්වය ලබා දෙයි කියලා අපි උදක්ම විශ්වාස කරනවා. ඒ විශ්වාසය තියාගෙන අදට අපි යාත්‍රාවෙන් සමුගන්න සූදානම් වෙනවා. අද දවසේ අපේ ගෞරවනීය ආරාධනාව පිළිගෙන වැඩම වදාළ දෙහිවල නදිමාල රූපසිංහ පාරේ පැනසර සද්ධාම සෙනසුනේ ප්‍රධාන අනුශාසක රාජකීය පඬිත දර්ශනපති අවසරයි මාලිබින පඤ්ඤාසර අපේ බොහොම පිං දවසේ තිබු වහන්සේ වැඩියට මේ වටිනා කාරණා අපිට ඉතා හොඳින් පැහැදිලි කරලා දෙන්න. ඒ සමගම පිළියන්දල මාම්පේ ශ්‍රී විජේවර්ධනාරාමයේ සහ කොටගෙදර ශ්‍රී ගංගාරාම යන උභය විහාරවල විහාරාධිපති ගෞරවනීය ස්වාමින් වහන්සේ ශ්‍රී ජයවර්ධන විශ්වවිද්‍යාලයේ ජ්‍යෙෂ්ඨ කතිකාචාර්ය ආචාර්ය කුමුකේ චන්දාලෝක අපේ හඳුන්නේ බොහොම පිං දවසේ තිබු වහන්සේගේ වැඩමුළුව වෙනුවෙන් ඒ වගේම අපේ ගෞරවනීය ආරාධනා පිළිගෙන ප්‍රථම වතාවට සියත නාලිකාවට යාත්‍රා වැඩසටහනට වැඩම වදාළ ලෙනගල රජමහා විහාරාධිකාරී ශාස්ත්‍රපති පඬිත ගලපිට මඩ වලගම්බා මහාවිද්‍යාලයේ ආචාර්ය පූජ්‍ය නිකවැවේ ඥානানন্দ අපේ හඳුන්නේ ඔබ වහන්සේට බොහොම පිං දවසේ වැඩියට අපේ වැඩසටහන පෝෂණය කරන්නට. එමනම් ඔබටත් ස්තුතිවන්ත වෙනවා අද දවසේ අපිත් එක්ක මෙතෙක් වෙලා මධ්‍යම රාත්‍රියේ තෙක් රැඳී සිටීමෙන් මේ දේවල් ඔබේ හිතට එකතු කරගත්තට මේ සමාජගත කිරීමේ වගකීම මෙතෙන් පටන් ඔබටත් බාර කරමින් අපි අදට ඔබෙන් සමුගන්නවා හැම දිනකටම තෙරුවන් සරණ ප්‍රාර්ථනා කරමින් අයිබෝවන්. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත TV සබ්ස්ක්‍රයිබ් කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.